සාකච්ඡා කරන්නේ ඊළඟ මාතිකාව ඒ තමයි වේදනා ත්‍රිකය. ඊට කලින් සාකච්ඡා කරමු මොනවද පසුගිය සතියේ සාකච්ඡා කළේ කියලා. ඒ තමයි ත්‍රික මාතිකාවේ මයික්ස් ඔෆ් කරගමු. ත්‍රික මාතිකාවේ කුසල ත්‍රිකය. එතකොට මේ කුසල ත්‍රිකයේදී අපි කතා කරා කුසල ධම්මා, අකුසල ධම්මා, අව්‍යාකත ධම්මා කියලා. එතකොට එතනදී කුසල සිත් 21ක්, චෛතසික 38ක් විදිහට කුසල ධර්ම අපි හඳුනගත්තා. අකුසල ධර්ම හැටියට අකුසල සිත් 12ක්, චෛතසික 27ක් අපි හඳුනගත්තා. අව්‍යාකත ධර්ම හැටියට විපාක සිත් 36ක්, ක්‍රියා සිත් 20ක්, සංප්‍රයුක්ත චෛතසික 38ක්, රූප 28ක්, නිර්වාණ ධාතුවත් අපි එතනදී වෙන් කරගත්තා. එතකොට මේ පරමාර්ථ ධර්ම සියල්ලම මේකට අඩංගු නිසා අපි කිව්වා මේක නිප්පදේශ ටිකක් කියලා. මයික්ස් ඔෆ් කරගන්න. හොඳයි. එතකොට නිප්පදේශ ටිකක් කියලා කිව්වා. ඊළඟට අපි බැලුවා මෙතනදී කුසල ත්‍රිකය කියන එක කුසල ධර්ම කියනකොට කුසල් සිත් 21යි, චෛතසික 38යි. එතකොට මෙතන බලන්න මෙතන නාම ධර්ම ගැන තමයි කතා කරන්නේ. එහෙමනම් ස්කන්ධ වශයෙන් ගන්නකොට අපි නාමස්කන්ධ ටික තමයි බලන්නේ. නාමස්කන්ධ වල සියල්ලම එනවද කියලා. ඉතින්දී අපිට තේරුණා මේක කුසල් සිත් සහ චෛතසික ගන්නකොට මේ නාමස්කන්ධ හතරම එනවා. වේදනා, සංඥා, සංඛාර, විඥාන හැටියට. ඒත් ආයතන හැටියට ගන්නකොට සිත් සහ චෛතසික නම් මන ආයතනයයි ධම්ම ආයතනයයි එනවා කියලා. ධාතු බලනකොට අපි ධාතු 18කින් අවශ්‍ය කොටස් ටික වෙන් කරලා ගන්නවා. කුසල සිත් කියනකොට ජවන් සිත්. ජවන් සිත් නම් අපි දන්නවා මනෝ විඥාන ධාතු. ඒ වගේම චෛතසික ධර්ම ධම්ම ධාතු. ඔන්න ඔය ආකාරයට ඒ වගේම සත්‍ය හැටියට ගන්නකොට අපි බලනවා හුඟක් වෙලාවට බලනවා අපි සත්‍ය විනිර්මුක්ත වෙන්නේ මොනවද කියලාත් බලනවා. ඒ වගේම ස්කන්ධ විනිර්මුක්ත වෙන්නේ මොනවද කියලාත් බලනවා. මොන ධර්මයේද ස්කන්ධ විනිර්මුක්ත වෙන්නේ? කාටද කියන්න පුළුවන්? නිර්වාණ ධාතුව. නිර්වාණ ධාතුව තමයි ස්කන්ධ වලින් විනිර්මුක්ත වෙන්නේ. එතකොට සත්‍ය විනිර්මුක්ත වෙන ධර්ම මොනවද තියෙන්නේ? මොනවටද අපි සත්‍ය විනිර්මුක්ත වෙනවා කියන්නේ? මාර්ගසිත, ඵලසිත. චෛතසික, ඉතිරි චෛතසික මාර්ගාංග 8 යෙදෙන චෛතසික 8 හැරුණාම ඉතිරි චෛතසික 29 මාර්ග චිත්තෝත්පාද. හරි බොහොම හරි. එතකොට මාර්ගසිතේ යෙදෙන මාර්ගාංගියෝ ටික ඇරුණාම ඉතිරි චෛතසික ටිකත් ඒ මාර්ගසිතත් කියන එක සත්‍ය විනිර්මුක්තයි. ඒ වගේම ඵල චිත්තෝත්පාදය ගැන මොකද්ද කියන්න පුළුවන්? ඵල චිත්තෝත්පාදයත් සත්‍ය විනිර්මුක්තයි. ඒක තේරුණා නේද? මෙතන ඵල නැහැ නේද? කුසල් සිතනේ. මේ කුසල ධර්ම කියන තැන ඵල නැහැ. නමුත් අපි සත්‍ය විනිර්මුක්ත වෙන තැන ගන්නකොට නිතරම බලන්න ඕනේ ඵල සිත් වෙනවා නම් ඒ ඵල සිත් ඒ චෛතසික ධර්මත් සත්‍ය විනිර්මුක්තයි. ඒ වගේම මාර්ග සිත් එනවා නම් ඒ මාර්ගාංග 8 ඇරුණාම ඊටු ටික සිතයි චෛතසික ටිකයි සත්‍ය විනිර්මුක්ත ධර්ම හැටියට තමයි පොදුවේ එන්නේ. දැන් මෙතන කුසල ත්‍රිකේ ගන්නකොට මෙතන ඵල සිත් නැති හින්දා මෙතන මාර්ග සිත් වල යෙදෙන මාර්ගාංග ඇරුණාම ඊටු අතිරික්ත චිත්තෝත්පාදය කියලා අපි ඒවට කියනවා. ඒවා සත්‍ය විනිර්මුක්තයි කියලා කියනවා. ඉතින් මෙන්න මේ ආකාරයට තමයි අපි මේ අකුසල ධර්මත් බැලුවා, අව්‍යාකෘත ධර්මත් බැලුවා කොයි ආකාරයෙන්ද ස්කන්ධ ආයතන ධාතු සත්‍ය හැටියට බෙදෙන්නේ කියලා. එතකොට දැන් අපි පරමාර්ථ ධර්ම සියල්ලම මේ ත්‍රිකයට ඇතුළත් වෙන නිසා නිප්පදේශ ත්‍රිකයක් කියලා කිව්වා. දැන් අපි ඒක දන්නවා දැන් නේද? පරමාර්ථ ධර්ම සියල්ලම ත්‍රිකයකට ඇතුල් වෙනවා නම් ඒක නිප්පදේශයි. ඒ කියන්නේ ඊතුරු ප්‍රදේශයක් නැහැ කියන එක. එතකොට පරමාර්ථ ධර්ම සියල්ලෙන් කොටසක් ඉතිරි වෙනවා ඇතුල් මේ ත්‍රිකයට ඇතුළත් වෙන්නේ නැත්නම් ඒවට අපි කියනවා සප්පදේශ ත්‍රික කියලා. එතකොට අපි දන්නවා රටක මුල්ම පදිංචිකාරයන්ට මොනවද කියන්නේ? මොන කට්ටිය කියලාද කියන්නේ? මොන වාසිකයෝ කියලාද කියන්නේ? ආදිවාසීය. ඒ ආදි කියලා කිව්වේ? පැරණිම. මුල්ම. එතකොට මේ ත්‍රිකවලත් එහෙමයි. දැන් මුල් පදයෙන් නම් ත්‍රිකේ නම් කරන්නේ
අපි කියන එකට ආදි ලබ්ධ නාම කියලා මුල් පදයෙන් කියනවා. එතකොට දැන් මේ කුසල ත්‍රිකය ගත්තාම අපි දන්නවා කුසල ධම්මා අකුසල ධම්මා අභ්‍යාකත ධම්මා කියලා පද තුන තියෙනවා. නමුත් මේක නම් කරන්නේ පළවෙනි පදේ අර කුසල කියන පදේ අරන් තමයි ත්‍රිකය නම් කරේ. එහෙමනම් මේක මොන ත්‍රිකයක්ද? ආදි ලබ්ධ නාම ත්‍රිකයක්. මුල් පදයෙන් ලැබිච්ච නමක් තියෙන ත්‍රිකයක්. ඒක පැහැදිලිද? පැහැදිලි. හොඳයි. එහෙමනම් අපි දැන් බලමු මේ පෙන්වන්නේ ධම්මසංගණීපකරණේ මුලින්ම තියෙන කොටසනේ. අපි දන්නවා එතන අපි පළවෙනියට අංකයේ තියෙන කුසල ධම්මා අකුසල ධම්මා අභ්‍යාකත ධම්මා කියන එක ඔන්න දැන් අපි මේ ටික කතා කරලා ඉවරයි. එතකොට ඒ ත්‍රිකය නිප්පදේශ ත්‍රිකයක් ඒ වගේම ආදි ලබ්ධ නාම ත්‍රිකයක්. මොකද කුසල ත්‍රිකය කියලා කියනොත් මේ පළවෙනි පදයෙන් තමයි නම ඇවිල්ලා තියෙන්නේ. දැන් අපි යනවා දෙවනි ත්‍රිකයට. දෙවනි ත්‍රිකයේදී අපිට ලැබෙන්නේ සුඛාය වේදනාය සම්පයුත්තා ධම්මා දුක්ඛාය වේදනාය සම්පයුත්තා ධම්මා අදුක්ඛම සුඛාය වේදනාය සම්පයුත්තා ධම්මා. එතකොට මෙතනදී මේ පළවෙනි පදයේ තියෙන සුඛාය වේදනාය සම්පයුත්තා ධම්මා සුඛ වේදනාව හා සම්පයුක්ත වන ධර්මය. මොකද්ද සම්පයුක්ත වෙනවා කියන එකෙන් අපි අදහස් කරේ? වෙන් කරන්න බැරි තාලෙට එකට යෙදෙනවා. ඔව් ඒක තව විදිහක් අපි කිව්වා. චෛතසික. නෑ තව විදිහක් කිව්වා. සතර මොකද? සතර සංප්‍රයෝග ලක්ෂණ. සතර සම්‍යක් ප්‍රයෝගයෙන් එක් වෙනවා. සතර සංප්‍රයෝග ලක්ෂණ. සතර සංප්‍රයෝග ලක්ෂණ එකතු වෙනවානේ. ඒක උපාද නිරෝධාච ඒකාලම්බන වස්තුක හැටියට සංප්‍රයෝග වෙන ධර්ම තමයි මෙතන තියෙන්නේ. දැන් මේ තව දෙයක් මම මෙතනදී අහනවා. මේ මෙතන පේනවාද මේ 992 කියලා අංකයක් තියෙනවා පේනවා. මොකද්ද ඒ එතන තේරුම? මේ අංකේ තේරුම මොකද්ද? නික්කේප කාණ්ඩේ. නික්කේප කාණ්ඩේ මේ ධර්මය පැහැදිලි කරලා තියෙන තැන මේක නේද? ඒකට මේ 1986 කියන්නේ අට කතා කාණ්ඩේ මේ ධර්මයේ පැහැදිලි කරලා තියෙන ආකාරය. එතකොට අපි හොඳයි අපි බලමු. එතකොට මෙන්න මේක තමයි ත්‍රිකේ. හරි? ඊළඟට අපි බැලුවොත් වේදනාව කියන එක අනුභවන ભેදයෙන් ඒ කියන්නේ විඳින ස්වභාවයෙන් බෙදෙනවා කොටස් තුනකට. ඒ තමයි සුඛ වේදනා, දුක්ඛ වේදනා, අදුක්ඛම සුඛ වේදනා. මයික් ඔෆ් කරගමු. සුඛ වේදනා, දුක්ඛ වේදනා, අදුක්ඛම සුඛ වේදනා. එතකොට මේ සුඛ වේදනා, දුක්ඛ වේදනා, අදුක්ඛම සුඛ වේදනා කියන තුන් ආකාරයෙන් බෙදිච්ච වේදනාව තවදුරටත් බෙදනවා ඉන්ද්‍රිය ભેදයෙන් ආකාර පහකට. ඒ තමයි මේ සුඛ වේදනා කිව්ව එක සුඛින්ද්‍රිය, සෝමනස්සින්ද්‍රිය කියලා දෙකට බෙදනවා. දුක්ඛ වේදනා කියනකොට දුක්ඛ වේදනාව බෙදනවා දුක්ඛින්ද්‍රිය, දෝමනස්සින්ද්‍රිය කියලා. මේ සුඛින්ද්‍රිය, සෝමනස්සින්ද්‍රිය කියන කේ තේරුම තමයි මේ සුඛින්ද්‍රිය කිව්වේ කායික වශයෙන් ලැබෙනවා නම් සුඛයක් ඒක සුඛින්ද්‍රිය කිව්වා. චෛතසික වශයෙන් මේ සතුටක් ලැබෙනවා නම් සුඛයක් ලැබෙනවා නම් ඒක සෝමනස්සින්ද්‍රිය කියලා කිව්වා. එහෙමනම් සුඛ වේදනාව කියනකොට අපිට සිත් විදියට බලනකොට බලන්න වෙනවා මේ කායික සුඛයේ තියෙන සිතුත් බලන්න වෙනවා. ඒ වගේම චෛතසික සුඛයේ තියෙන සිතුත් බලන්න වෙනවා. එතකොට දුක්ඛ වේදනා කියලා කිව්වොත් අපිට බලන්න වෙනවා මේ කායික දුක්ඛයේ තියෙන සිත් සහ ඒ සමග යෙදෙන චෛතසිකත් බලන්න වෙනවා. ඒ වගේම මේ මානසික දුකත් ඒ හා යෙදෙන චෛතසික ධර්මත් පිළිබඳවත් බලන්න වෙනවා. මානසික දුක යෙදෙන සිතුත් ඒ චෛතසිකත් බලන්න වෙනවා. එතකොට මේ අදුක්ඛම සුඛ වේදනා කියන එක උපේක්ඛින්ද්‍රිය හැටියට උපේක්ෂාවම විදිහට නම් කරලා අපිට ලැබෙනවා. දැන් අපි යමු අභිධම්ම භාවනා පොතේ පළවෙනි පොතේ 25 වෙනි පිටුවට. ඒකේ කොහොමද කියලා තියෙන්නේ? සුඛාය වේදනාය මේ අර පදයෙන් මුල් කොටස අරන් කියලා තියෙනවා. ඉෂ්ඨ ආරම්මන රසානුභවනීය ලක්ෂණ කොට ඇත්තා වූ සැප වේදනාව හා සමග සංපයුක්ත. සංපයුක්ත කියන්නේ ඒකෝත්පාද භාදී භාවයෙන් මිශ්‍ර වූ.
ඒකෝත්පාද නිරෝධාච ඒකාලම්බන වස්තුකා. ඒකට ඒකෝත්පාදී භාවයෙන් මිශ්‍ර වූ ධම්මා කියලා කියන්නේ නිස්සත්ත්‍ය නිජීව පරමාර්ථ ස්වභාව ධර්ම කෙනෙක්. විද්‍යාමානව ඇත්තා. ඔක තමයි සුඛාය වේදනාය කියලා කියන්නේ. ඒක බලන්න මෙතනදී කියනවා සැප වේදනාව හා ඉෂ්ඨාරම්මන රසානුභවනේ ලක්ෂණ කොට ඇත්තා වූ සැප වේදනාව හා සමග ලැබෙන ධර්ම තමයි මේ කියන්නේ. මිශ්‍ර වූ ඒකෝත්පාදී භාවයෙන් මිශ්‍ර වූ ධර්ම තමයි මේ සුඛාය වේදනාය කියලා කියන්නේ. දුක්ඛාය වේදනාය කියලා කියන්නේ අනිෂ්ඨාරම්මන රසානුභවනේ. අපිට ඉච්ඡ නොවුණු ආරම්මණයක රසය ලබනකොට තමයි මේ සුඛ ගතිය නැති වෙලා මේ දුක්ඛ ගතිය ඇති වෙන්නේ. එහෙමනම් අන්න එතනදි කියනවා අනිෂ්ඨාරම්මන රසානුභවනේ ලක්ෂණ කොට ඇති දුක් වේදනාව හා සමග සංප්‍රයුක්ත වේ. දැන් බලන්න මේ දුක් වේදනාව හා සමග සංප්‍රයුක්ත. ඒ කියන්නේ ඒකෝත්පාදී භාවයෙන් මිශ්‍ර වෙච්ච. නිස්සත්ත්‍ය නිජීව පරමාර්ථ ස්වභාව ධර්මයක් ධර්ම කෙනෙක් විද්‍යාමානව ඇත්තාහ කියලා. ඒ වගේම අදුක්ඛම සුඛාය වේදනාය කියනකොට මධ්‍යස්ථ ආරම්මන රසානුභවනේ ලක්ෂණ කොට ඇති සැපක් නොවූ දුකක් නොවූ උපේක්ෂා වේදනාව හා සමග සංප්‍රයුක්තය කියලා කියන්නේ ඒකෝත්පාදී භාවයෙන් මිශ්‍ර වූ. ඒකට සුඛ අදුක්ඛම සුඛාය වේදනාය සංප්‍රයුක්තා ධම්මා කියලා කියන්නේ. ඒකට මධ්‍යස්ථ ආරම්මන රසානුභවනේ ලක්ෂණ කොට ඇත්තා වූ සැපක් නොවූ දුකක් නොවූ උපේක්ෂා වේදනාව හා සමග ඒකෝත්පාදී භාවයෙන් මිශ්‍ර වූ නිස්සත්ත්‍ය නිජීව පරමාර්ථ ස්වභාව ධර්ම කෙනෙක් විද්‍යාමානව ඇත්තාහ කියන එක තමයි ඒකේ තේරුම. එතකොට ඔන්න දැන් අපි මේ පද තුනේ තේරුම යම් විදියකින් දැනගත්තා. මේක තේරුම මේ වාක්‍යකින් කියනවා නම් මෙන්න මේ විදිහටයි කියන්න ඕනේ. නමුත් තවම අපි දන්නේ නැහැ මොනවද මේ ඇත්ත වශයෙන්ම මේ කතා කරන ධර්ම කියලා. අපිට ඒ පිළිබඳව මේ පෙළේ කොතනද මුලින්ම සඳහන් කරන්නේ මේ ධර්ම මොනවද කියලා පෙළේ කොතනද මුලින්ම සඳහන් කරන්නේ කාටද කියන්න පුළුවන්ද? කොතනද සඳහන් කරන්නේ? නික්කේප කාණ්ඩේ. හොඳයි. කතමේ කුසල ධම්මා කතමේ ධම්මා කුසල ඒකේ සමේ නිर्देशේ එතනදී අපි ඇත්තටම මේ නික්කේප කාණ්ඩයට යන්නේ. නික්කේප කාණ්ඩය තමයි ඉස්ලාම අපේ අර දැන් මේ අර 992 ඡේදය කියලා කිව්වේ. අන්න එතන තමයි මුලින්ම මේක විස්තර වෙන්නේ. මොකද්ද මේ අර මාත්‍රිකාව කිව්වට ත්‍රිකයක් කියලා කියන්නේ මාත්‍රිකා පද තුනක්. පද තුනකින් තියෙන මාත්‍රිකා ටිකක්. ඒකේ තේරුම ටිකක් දිග වශයෙන් කියනවා නික්කේප කාණ්ඩය. දැන් බලන්න මෙතන නික්කේප කාණ්ඩේ අපි කියොත් එම 382 වෙනි පිටුවට අපි මේ ධම්මසංගණී ප්‍රකරණේ 382 වෙනි පිටුවට ගියොත් අපිට පේනවා 992 ඡේදය කියනවා කතමේ ධම්මා සුඛාය වේදනාය සංපයුත්තයි. මොකද්ද මේ සුඛාය වේදනාය සංපයුත්ත ධම්මා කියන එකේ තේරුම? මොනවද ඒවා? සුඛ වේදනාව හා සංපයුක්ත ධර්මය කවරේද කියන අර්ථයෙන්. එතකොට මෙතන කියනවා බලන්න සුඛ භූමියං කාමාවචරේ රූපාවචරේ අපරියාපන්නේ සුඛං වේදනා ඨපෙත්වා තං සංපයුත්තෝ සංඥාක්ඛන්தோ සංඛාරක්ඛන්தோ විඥානක්ඛන්தோ ඉමේ ධම්මා සුඛාය වේදනාය සංපයුත්තා. දැන් මෙතනදී කියනවා සුඛ භූමියං. සුඛ භූමියං කියලා කියන්නේ සුඛ සහිත සිත් තමයි සුඛ භූමිය වෙන්නේ. අන්න ඒ සිත්වල මොන සිත්වලද? කාමාවචර රූපාවචර අපරියාපන්න කියලා ඒ භූමිවල පහළ වෙන සුඛ සහිත සිත්වල තියෙන සුඛ වේදනාව ඨපෙත්වා. ඨපෙත්වා කියන්නේ තබා නැත්නම් හැර. ඒ කියන්නේ මේ කාමාවචර රූපාවචර අරූපාවචර භූමිවල උපදින සුඛ වේදනාව අතහැරලා ඒ සුඛ වේදනාවත් එක්ක සංපයුක්ත වෙන සතර සංප්‍රයෝග ලක්ෂණයෙන් උපදින සංඥාස්කන්ධෝ සංඛාරස්කන්ධෝ විඥානස්කන්ධෝ ඉමේ ධම්මා සුඛාය වේදනාය සංපයුක්තා ධම්මා. දැන් මෙතනදී කියන්නේ ඒ භූමි මෙතන දෙනවනේ කීයක් දෙනවද භූමි? කාමාවචරේ රූපාවචරේ අපරියාපන්නේ. මෙතන මොකක්ද නැති භූමිය? අරූපාවචරය. අරූපාවචරේ නෑ. ඇයි ඒකට හේතුව?
අරූපාවචර සිත්වල ලැබෙන වේදනාව මොකද්ද? උපේක්ෂා වේදනාව නේද? ඒකින්ද මෙතනට ඒ අරූපාවචර භූමිය ඇතුළත් කරලා නැහැ. එහෙමනම් කාමාවචර රූපාවචර අපරියාපන්න කියන භූමිය වල තියෙන සුඛ වේදනාවත් එක්ක සංප්‍රයුක්ත වෙන අනිකුත් ධර්ම. ඇයි අනිකුත් ධර්ම කියලා කිව්වේ? මේ මෙතන මේ තබා කියලා තියෙනවා. ඨපෙත්වා. ඒ ටික අතහැරලා සුඛ වේදනා ඨපෙත්වා කියන සුඛ වේදනාව අතහැරලා. ඒක හරියට දැන් මාත් එක්ක තව අපි හිතමුකෝ නිමලුයි කමලුයි ඉන්නවා. මාත් එක්ක ඉන්නවා නිමල් ඉන්නවා කමල් ඉන්නවා. දැන් මම කාට හරි කෝල් එකක් දෙනකොට එයා අහනවා ඔතන මේ ඔයත් එක්ක කවුද ඉන්නේ කියලා මගෙන් අහනවා. ඒකට ඔයත් එක්ක කවුද ඉන්නේ කියලා ඇහුවම මම උත්තර දෙනවද මමයි නිමලුයි කමලුයි කියලා උත්තර දෙනවද නැත්නම් නිමලුයි කමලුයි කියලා උත්තර දෙනවද? ඒ පළවෙනි උත්තරේද හරි දෙවෙනි උත්තරේද හරි? මොකක්ද හරි? දෙවෙනි උත්තරේ. දෙවෙනි උත්තරේ හරි. ඒ කියන්නේ මගෙත් එක්ක ඉන්නේ කවුද කියලා හැම එතන මම කියලා කියනවද ආපහු? නෑ නේ. මගෙත් එක්ක මම ඉන්නේ නෑනේ. මගෙත් එක්ක ඉන්නේ නිමලුයි කමලුයි. එහෙමනම් ඒ දෙන්නගේ නමයි කියන්න ඕන. දැන් එතකොට මෙතනදී සුඛං වේදනං ඨපිත්වා කියලා දැන් සුඛාය වේදනාය සංපයුක්ත සුඛ වේදනාව හා සංප්‍රයුක්ත ධර්ම කියනකොට එහෙමනම් සුඛ වේදනාව අයින් වෙන්න ඕනේ නේ. ඒකත් එක්ක සුඛ වේදනාව ආය පාරක් සංප්‍රයුක්ත වෙන්නේ නැහැ නේ. වේදනාව කියන එකක් සංප්‍රයුක්ත වෙන්නේ නැහැ නේ. එහෙනම් ඉතිරි ධර්ම ගැන තමයි මෙතන කතා කරන්නේ. ඔන්න ඔය අදහස ඔළුවේ තියාගන්න. ඒක හරිම ප්‍රයෝජනවත් වෙනවා මේ ත්‍රිකේ පුරාම. හරි. දැන් නික්කේප කාණ්ඩය ඔහොම කිව්වත් අපිට තාම හරියට මේක පැහැදිලි කරගන්න අපි යනවා ඊළඟට අට්ඨකථා කාණ්ඩය. සංප්‍රයුක්ත කියන එකයි තත් සංප්‍රයුක්ත කියන එකයි වෙනස මොකක්ද? තත් සංප්‍රයුක්ත කියන්නේ ඒහා සංප්‍රයුක්ත වෙච්ච කෙනෙක්. සංප්‍රයුක්ත කියන්නේ? සංප්‍රයුක්ත කියන්නේ සතර සංප්‍රයෝග ලක්ෂණ වලින් යුක්ත වූ. ඒ කියන්නේ ඒකත් එක්කම හටගන්න, ඒක උත්පාද, ඒක නිරෝධ, ඒකා ලම්බන, ඒක වත්තු. ඒ සතර සංප්‍රයෝග වලින් මේ ක්‍රමයටම ඒ සිතත් එක්කම නැත්නම් ඒ වේදනාවත් එක්කම ඇති වෙන එකට අපි කියනවා තත් සංප්‍රයුක්ත කියලා. ඒක තේරුණාද? නිකං සංප්‍රයුක්තාවොත් මොකද ඒක තේරෙන්නේ? නිකං සංප්‍රයුක්ත කියලා කියනකොට දැන් ඉතින් මොකක් හරි එක සංප්‍රයුක්ත වෙන්න එපා. නිකං කොහොමද සංප්‍රයුක්ත? මෙතන ප්‍රශ්නේ තියෙන්නේ වේදනාය සංප්‍රයුක්ත. ඔව්. ඒකවල වේදනාය සංප්‍රයුක්තය කියලා කියන්නේ වේදනාව හා සංප්‍රයුක්ත වෙච්ච. හරි? සුඛාය තත් සංප්‍රයුක්ත කිව්වොත් ඒක වැරදි මෙතෙන්දී. මෙහෙමයි අපි තත් සංප්‍රයුක්ත කියලා කියන්නේ අපි සිත් ටිකක් කියලා. සිත් ටිකක් කියලා ඒහා සංප්‍රයුක්ත වෙනවා කියනකොට තමයි මේ තත් සංප්‍රයුක්ත කියන වචනේ පාවිච්චි කරන්නේ. පැහැදිලි. බොහෝ වෙලාවට. හොඳයි? එතකොට දැන් මෙතන කියලා කියන්නේ සුඛ වේදනාව හා සංප්‍රයුක්ත වූ ධර්මය මොනවද කියලා අහන්නේ. එතකොට මේක වේදනාව උක්ත කරලා කතා කරන්නේ. සුඛ වේදනාව හා සංප්‍රයුක්ත ධර්මය තමයි අහන්නේ. එතකොට මෙතනදී මේ අට්ඨකථාවේ කියනවා කාමාවචර කුසලතෝ චත්තාරෝ සෝමනස්ස සහගත චිත්තුප්පාද. බලන්න කාමාවචර කුසලතෝ චත්තාරෝ සෝමනස්ස සහගත චිත්තුප්පාද. ඒ කියන්නේ කාමාවචර සෝමනස්ස චිත්තුප්පාද කුසල සිත් හතරක් තියෙනවා. මේ සෝමනස්ස සහගත කුසල සිත් හතරක් තියෙනවා. අන්න ඒ හතරත් එක්ක උපදින ධර්ම චිත්තුප්පාද කියලා කිව්වම සිතත් චෛතසික ධර්මයනොත්. හරි? ඉතින් මේ කියන්නේ මොකද්ද? මයික් ඔෆ් කරගමු. මේ කාමාවචර අපි දන්නවනේ සෝමනස්ස සහගත සිත් තියෙනවායි කියලා. ඒ සිත් හතර ගැන තමයි මෙතන මේ කියන්නේ. ඊළඟට අකුසලතෝ චත්තාරෝ. ඒ කියන්නේ අකුසල සිත්වල තියනවලු සිත් හතරක් මේ සුඛ වේදනාව හා සංප්‍රයුක්ත වෙන. ඒ සිත් හතරක් කියවම මේ වගේ දෙන චෛතසික ධර්මයක් අනිත් චෛතසික ධර්මත් මේ වේදනාවත් එක්ක සංප්‍රයුක්ත වෙනවා. ඊළඟට කියනවා කාමාවචරස්ස විපාකතෝ. මෙතන මේ ච කියලා තිබ්බට මේක මා ප්‍රාණ ඡයන්න වෙන්න ඕනේ කියලා අදහසකුත් තියෙනවා. ඒකත් පොඩ්ඩක් මතක තියාගන්න. දැන් මෙතන කිව්වා චත්තාරෝ කියලා නේද? කාමාවචර
කුසල් සිත් සෝමනස්ස කුසල් සිත් 4ක් ගැන කිව්වා. මෙතන කිව්වා අකුසල සිත් 4ක් ගැන කිව්වා. දැන් මෙතන කාමාවචර කුසලවල විපාක කියනකොටත් මෙතන 6ක් වෙන්න ඕනේ. මේක මාප්‍රාණ ච ආවොත් ඇත්තටම වඩා අපිට අර්ථයක් ගන්න පුළුවන්. නමුත් කොහොම හරි මේක print වෙලා තියෙන්නේ සාමාන්‍ය ච හැටියට. ඊළඟට කිරියතෝච පංච ක්‍රියාසිත තියෙනවා 5. එතකොට ඒකත් අපි සලකන්න වෙනවා. ඊළඟට රූපාවචර තික චතුක්ක ඥානා කුසලතෝච විපාකතෝච කිරියතෝච. ඒ කියන්නේ රූපාවචර තික චතුක්ක කියලා කියන්නේ අපි දන්නවා රූපාවචර ධ්‍යාන බෙදෙනවා සාමාන්‍යයෙන් ගත්තාම චතුක්ක ණය ක්‍රමයයි පංචක ණය ක්‍රමයයි කියලා බෙදෙනවා. අපි ඒක ඉස්සරහදී බලමු. අන්න ඒ දෙක තමයි මේ තික චතුක්ක ඥානා කියලා කියන්නේ. ඒකේ තියෙන කුසල් සිත් විපාක සිත් ක්‍රියාසිත කියන තුනේම තියෙන්නේ මේ සෝමනස්ස සහගත ගතිය නැත්නම් සුඛ සහගත ගතියක්. ඒකත් එතනට ඇතුළත් කරලා තියෙනවා. ඊළඟට කියනවා එත්තුප්පන්නං එහි උපන්න සුඛං වේදනං තපෙත්වා එහි උපන්න ඒවාහි උපන් සුඛ වේදනාව තබා ඊතුරු ධර්මතා ටික තමයි සුඛාය වේදනාය සම්පයුත්තා කියලා කියන්නේ කියලා. හරි? දැන් අපි බලමු මොනවද මේ කියන්නේ. දැන් හොඳට මතක තියාගන්න. දැන් කුසල් සිත් 4ක් තියෙනවා, අකුසල් සිත් 4ක් තියෙනවා, කාමාවචර කුසල විපාක තියෙනවා 6ක්, ක්‍රියාසිත තියෙනවා 5ක්. එතකොට රූපාවචර ධ්‍යාන තියෙනවා කුසල විපාක ක්‍රියා. ඊළඟට තියෙනවා ලෝකෝත්තර සිත් තියෙනවා ලෝකෝත්තර මේ ඒ වගේම ධ්‍යාන මට්ටමින් එන කුසල් සිත් තියෙනවා විපාක සිත් තියෙනවා. ඒවා තමයි ඒ වගේ දෙන සුඛ වේදනාව හැර ඉතිරි ධර්ම තමයි සුඛාය වේදනාය සම්පයුත්තා කියලා කියන්නේ. මේක මෙහෙම තිබුණාට අපිට මේක ඇතුළට ගිහිල්ලා බලනකොට හරිම පහසුයි වෙන් කරගන්න. අපි බලමු කොහොමද ඒක වෙන් කරගන්නේ කියලා. ඔන්න බලන්න මෙතන මුලින්ම කිව්ව ටික බලන්න. කාමාවචර කුසලතෝ චත්තාරෝ සෝමනස්ස චිත්තුප්පාදා. මොනවද? අපිට ලැබෙනවා මේ කාමාවචර කුසල සෝමනස්ස සිත් කීයක් ලැබෙනවද? 4ක් ලැබෙනවා. සෝමනස්සාගත ඥාන සම්ප්‍රයුක්ත අසංකාරික සිත, සෝමනස්සාගත ඥාන සම්ප්‍රයුක්ත සසංකාරික සිත, ඒ වගේම සෝමනස්සාගත ඥාන විප්‍රයුක්ත අසංකාරික සිත, සෝමනස්සාගත ඥාන විප්‍රයුක්ත සසංකාරික සිත. ඔන්න සිත් 4ක් අපිට හොයාගත්තා. මේ චත්තාරෝ සෝමනස්ස චිත්තුප්පාද කොහෙද? කාමාවචරය. මෙන්න මේ ටික. ඒක පැහැදිලිද හැමෝටම? මේ වචනේට අපි හොයාගත්ත සිත් ටික පැහැදිලිද? පැහැදිලි. පැහැදිලි නේද? ඊළඟට කියන වචනේ මොකද්ද? අකුසලතෝ චත්තාරෝ. අකුසල් සිත් තියෙනවලු 4ක්. ඒ මොනවද? සෝමනස්ස සාගත වෙන්න එපා. දැන් මේ සුඛ වේදනාවත් එක්ක සම්බන්ධ වෙලා තියෙන. එහෙමනම් මේ දැන් අපි අර කලින් කියව නේද සුඛ කියන එකයි සෝමනස්ස කියන එකයි ඉන්ද්‍රිය ભેදයෙන් දෙකට බෙදුනට දෙකම සුඛ කියලා. අන්න ඒ පැත්තෙන් හිතන්න. දැන් මෙතන මේ දෙකේම කතා කරේ සෝමනස්ස ගතිය. හරි? සෝමනස්ස සාගත දිට්ඨිගත සම්ප්‍රයුක්ත අසංකාරික සිත, දිට්ඨිගත සම්ප්‍රයුක්ත සසංකාරික සිත, සෝමනස්ස සාගත දිට්ඨිගත විප්‍රයුක්ත අසංකාරික, සෝමනස්ස සාගත දිට්ඨිගත විප්‍රයුක්ත සසංකාරික සිත. එතන සිත් 4ක් එනවා. මේ සිත් 4 ගත්ත එක පැහැදිලිද? අකුසල සිත් 4යි කියන්නේ මේ 4 නේද? සෝමනස්ස සුඛ වේදනාවත් එක්ක සම්ප්‍රයුක්ත සිත් ටික ගත්තා. අපි චෛතසික ධර්මය ගැන පස්සේ කතා කරමු. හරි? දැන් මෙතෙක්කල් තේරුණා කියලා හිතනවා. හොඳයි. යනවා ඉස්සරහට. ඊළඟට කිව්වේ මොකක්ද අපිට? කාමාවචර කුසලස්ස විපාකතෝ ඡ. මම අර ඡයන්න කියන එක මෙතන ඡ දැම්ම මේ 6 බව පෙන්වන්නත් එක්ක. එතකොට මෙතනදී බලන්න මේ සිත් ටික බලන්න. අපි දැන් කිව්වර මේ මෙතන සුඛ කියනකොට කායික සුඛයත් ඇතුළත් වෙනවා, මානසික සෝමනස්සයත් ඇතුළත් වෙනවා. එහෙමනම් බලන්න දැන් මෙතනදී පළවෙනි එක ගත්තාම කුසල විපාක මේක කියන කාමාවචර කුසලස්ස විපාක. ඒ කියන්නේ කාමාවචර කුසල විපාක. කුසල විපාක වලට ලැබෙන සුඛ වේදනාව තියෙන සිතක් පළවෙනිම අපිට අහේතුක ගොඩේ ලැබෙනවා. මෙන්න මේ කුසල විපාක සුඛ සහගත කාය විඥාන සිත. ඊළඟට කුසල විපාක සෝමනස්ස සහගත සම්පීර්ණ සිතක් ලැබෙනවා. ඒකත් සෝමනස්ස සහගතයි. නේ?
ඊළඟට අපිට අහේතුක සිත් ගොඩේ තියෙන විපාක සිත් ලැබෙන්නේ සෝමනස්ස සහ නැත්නම් සුඛ වේදනාව සම්ප්‍රයුක්ත ධර්ම ওই දෙක විතරයි. ඒ සිත් දෙක විතරයි. නමුත් මේ ටික බලන්න. මේ විපාක සිත් අපි දන්නවා මහා විපාක කියන සමාවෙන් මේ මෙතන සෝමනස්සේ තියෙනවා. මෙතන සෝමනස් මේක දිට්ඨිගත නෙවෙයි ඥාන වෙන්න ඕනේ. මේක ඥාන වෙන්න ඕනේ. හරි? මේක ඥාන සම්ප්‍රයුක්ත. ඥාන සම්ප්‍රයුක්ත අසංකාරික වෙන මට සමා වෙන්න. මෙතන එන්න ඕනේ සෝමනස්ස සාගත ඥාන සම්ප්‍රයුක්ත අසංකාරික සිත, සෝමනස්ස සාගත ඥාන සම්ප්‍රයුක්ත සසංකාරික සිත, සෝමනස්ස සාගත ඥාන විප්පයුක්ත අසංකාරික සිත, සෝමනස්ස සාගත ඥාන විප්පයුක්ත සසංකාරික සිත කියන එක ඔතෙන්ට එන්න ඕනේ. අපි ඒක මතක තියාගන්න. මෙතන මගේ printing mistake එකක් තියෙනවා. මේ දිට්ඨිගත නෙවෙයි. මෙතන ඥාන කියන එකකින් මේක වෙනස් වෙන්න ඕනේ. මේ ඔක්කොම කුසල විපාකනේ. කුසල විපාක මේ මහා කුසල විපාක සිත් හතරේ විපාක සිත් හතර තමයි මේ දාලා තියෙන්නේ. ඒ කියන්නේ කාම සෝබන විපාක සිත් හතරක් තමයි මෙතනට එන්න ඕනේ. ඒක ඥාන සම්ප්‍රයුක්ත වෙන්න ඕනේ. ඒක පැහැදිලිද හැමෝටම? පැහැදිලි නේ. ඒකවල දිට්ඨිගත නෙමෙයි එතන ඥාන වෙන්න ඕනේ. හොඳයි. ඊළඟට කාමාවචරස්ස කිරියතෝ පංච. කාමාවචර ක්‍රියාසිත පහක් තියෙනවා. මේ අපි තාම කතා කරන්නේ මේ සුඛ වේදනාව හා සංප්‍රයුක්ත වෙච්ච ධර්ම. එහෙමනම් ඒ තමයි සෝමනස්ස සාගත හසිතුත්පාද සිත ක්‍රියාසිත නේ. ඒක සෝමනස්ස සාගතයි. ඊළඟට මේ මහා ක්‍රියා හතරක් තියෙනවා. සෝමනස්ස සාගත ඥාන සම්ප්‍රයුක්ත අසංකාරික සිත, සෝමනස්ස සාගත ඥාන සම්ප්‍රයුක්ත සසංකාරික සිත, සෝමනස්ස සාගත ඥාන විප්‍රයුක්ත අසංකාරික සිත, සෝමනස්ස සාගත ඥාන විප්‍රයුක්ත සසංකාරික සිත කියලා හතරක් තියෙනවා. එතකොට මේ සිත් මේ පිටුවේ තියෙනවා සිත් තියෙනවා 11. කලින් තිබුණා කීයක් තිබුණාද? 8ක් තිබුණා. හරි? එතකොට අපිට දැනට සිත් කාමාවචර සිත් 19ක් ලැබිලා තියෙනවා සුඛ වේදනාවත් එක්ක සංප්‍රයුක්ත වෙච්ච. ඊළඟට අපි බලමු රූපාවචර තික චතුක්ක ඥාන කුසලතෝච විපාකතෝච කිරියතෝච. දැන් රූපාවචර ටික කියලා කියන්නේ චතුක්ක ණය ක්‍රමයට ගත්තොත් 3ක් වෙනවා. පංචක ණය ක්‍රමයට ගත්තොත් 4ක් වෙනවා. අන්න ඒ ධානා සිත් ගැන තමයි මෙතන කියන්නේ. කුසල විපාක ක්‍රියා කියන. මොකද මේ තුනේම තියෙන්නේ සෝමනස්සේ නේද? ඒ කියන්නේ අපි කියන්නේ විතක්ක විචාර ප්‍රීති සුඛ කියනකොට ඒ සුඛ කියනකොට එතන ඇත්තටම සෝමනස්සේ ගැන කියන්නේ මානසික සුඛය ගැන එතන කියන්නේ. දැන් මෙතන සුඛ වේදනාව සංප්‍රයුක්ත වෙනවා කියනකොට චතුක්ක ණය ක්‍රමයෙන් ගත්තාම ප්‍රථම ධාන කුසල විපාක ක්‍රියා කියන සිත් තුන එනවා. ဒုတိ ය ධාන කුසල විපාක ක්‍රියා කියන සිත් තුන එනවා. තතිය ධාන කුසල විපාක ක්‍රියා කියන සිත් තුන එනවා. දැන් මෙතන චතුත්ථ ධානය ගත්තොත් මේ චතුක්ක ණය ක්‍රමයෙන් ගත්තාම චතුත්ථ ධානයේ තියෙන වේදනාව මොකක්ද? උපේක්ඛා වේදනාව. ඒකයි මෙතන එක ගත්තේ නැත්තේ. දැන් චතුක්ක ණය ක්‍රමයෙන් ගන්නකොට 3යි එන්නේ. තික කියන්නේ ඒකයි. ඉතින් 3යි එන්නේ. පංචක ණය ක්‍රමයෙන් ගත්තාම ප්‍රථම ධානය, ဒုတိ ය ධානය, තතිය ධානය, චතුත්ථ ධානය කියන හතරම තියෙන්නේ සුඛ වේදනාව නේ. මේකේ තියෙනවා විතක්ක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව. මේකේ තියෙනවා විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව. මේකේ තියෙනවා ප්‍රීති සුඛ ඒකාග්‍රතාව. මේකේ තියෙනවා සුඛ ඒකාග්‍රතාව. දැන් පංචම ධානයට ගියොත් මේකේ තියෙන්නේ උපේක්ඛා ඒකාග්‍රතාව. ඒකින්ද මෙතන ගන්නේ 4යි. ඉතින් ඒකින්ද තමයි මෙතන කියලා තියෙන්නේ රූපාවචර තික චතුක්ක ඥාන කුසලතෝච විපාකතෝච කීයතෝ. කුසල් සිතිත් විපාක සිතිත් ක්‍රියා සිතිත් කියන තුනම ගත්තත් මේ සිත් වල තියෙන්නේ සුඛයේ යෙදෙන සිත් ටිකක් තමයි මේ කතා කරන්නේ. එතකොට මෙතනදී අපි ගත්තොත් පංචක ණයෙන් ගත්තාම තමයි අපිට සිත් වැඩිපුරම ගාණක් එන්නේ නේ. සිත් 12ක් වෙනවා. ඒකින්ද අපි මේ සිත් 9 ගැන අමතක කරලා මෙතන අපි පොදුවේ ගත්තාම රූපාවචර සිත් 12ක් තියෙනවා මේ සුඛ වේදනාව හා සංප්‍රයුක්ත වෙච්ච ධර්ම හැටියට ගන්න පුළුවන් සිත් 12ක් තියෙනවා. ඒක පැහැදිලිද? කාට හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න ඕන වෙලාවක. මම හිතනවා පැහැදිලි ඇති කියලා.
හොඳයි. අපි යනවා ඊළඟට අන්තිමට කියේ මොකද්ද? ලෝකුත්තර තික චතුක්ක ඥාන කුසලතෝච විපාකතෝච. අන්න දැන් බලන්න. එතකොට ලෝකෝත්තර තික චතුක්ක ඥාන. එතකොට අපි ඇත්තටම අපි ගමු අර විදිහට ගත්තොත් කලින් විදිහට ගත්තොත් ලෝකෝත්තර සිත් කීයක් තියෙනවද? දැන් සෝවාන් මාර්ග සිත් කීයක් තියෙනවද? අපි දීර්ඝ ක්‍රමයට ගත්තොත් පංචක ණය ක්‍රමයෙන් ගත්තොත් සෝවාන් මාර්ග සිත් තියෙනවා 5ක් නේද? කියන්නේ ප්‍රථම ධ්‍යාන පාදක, ဒုတိ ය ධ්‍යාන පාදක, තතිය ධ්‍යාන පාදක, චතුර්ථ ධ්‍යාන පාදක, පංචම ධ්‍යාන පාදක නේ. එතකොට පංචම ධ්‍යානය අපිට අයින් කරන්න වෙනවා මෙතන සුඛ වේදනාවත් එක්ක සම්ප්‍රයුක්ත වෙන්නේ නැති හින්දා. ඒක නිසා අපි අනිත් සිත් ටික ගන්නවා. මේ සෝවාන් මාර්ග සිත් 4 කියලා කියනකොට මෙතන ගන්න ඕනේ ප්‍රථම ධ්‍යාන සෝවාන් මාර්ග සිත, ဒုတိ ය ධ්‍යාන සෝවාන් මාර්ග සිත, තතිය ධ්‍යාන සෝවාන් මාර්ග සිත, චතුර්ථ ධ්‍යාන සෝවාන් මාර්ග සිත. ඒකට සෝවාන් මාර්ග සිත් 4ක් තියෙනවා සුඛ වේදනාවත් එක්ක සම්බන්ධ වෙච්ච. ඒ වගේම සෝවාන් ඵලසිතුත් ඒ අනුරූපවම තියෙනවා 4ක්. ඒ වගේ සකදාගාමි මාර්ග සිතුත් තියෙනවා ඒ පංචක ණයෙන් ගත්තාම ධ්‍යාන 4කට අයිති සිත් නැත්නම් ධ්‍යාන 4ක් වෙච්ච ප්‍රථම ධ්‍යාන, ဒုတိ ය ධ්‍යාන, තතිය ධ්‍යාන, චතුර්ථ ධ්‍යාන සකදාගාමි මාර්ග සිත් ටික මෙතන එනවා සුඛ වේදනාව සමග සම්ප්‍රයුක්ත වෙලා කියලා. ඒ වගේ මේ මාර්ග සිත් ඵල සිත් කියන ඒවා ධ්‍යාන ભેදයෙන් 4 අපිට ගන්න පුළුවන් මේ සුඛ වේදනාවත් එක්ක සම්ප්‍රයුක්ත වෙච්ච සිත් කියලා. මේක පැහැදිලිද? පැහැදිලි නැත්නම් ආය අහන්න. පැහැදිලි නේද? හොඳයි. එතකොට බලන්න සුඛ සහගත ලෝකෝත්තර සිත් කීයක් තියෙනවද ඔක්කොම? 2යි. ඔව් 1 2 3 4 5 6 7 8 8 වරක් 4 32යි. එහෙමනම් බලන්න අපිට කලින් තිබුණා මෙතන තිබුණා කාමාවචර සිත් 19ක්, ඊළඟට තිබ්බ රූපාවචර සිත් 12ක්. දැන් අපිට ලෝකෝත්තර සිත් 32ක් හම්බුණා. 19ක් තිබුණා කාමාවචර, රූපාවචර සිත් 12ක් තිබුණා. දැන් මේ ලෝකෝත්තර 32ක් සිත් හම්බුණා. එහෙමනම් සුඛ වේදනාව සමග සම්ප්‍රයුක්ත වෙච්ච සිත් ඔක්කොම කීයද? 63ක් වෙනවා නේද? හොඳයි. එතකොට සිත් 63. සිත් 63ක් තියෙනවා සුඛ වේදනාව හා සම්ප්‍රයුක්ත වෙච්ච සිත්. දැන් ඒ වගේ දැන් සියලුම චෛතසික ගාන බැලුවොත් දැන් සුඛ වේදනාව තියෙන තැන නොයදින චෛතසික කොහොමද හොයාගන්නේ අපි? ද්වේෂ සහගත සිත්වල යෙදෙන චෛතසික 4 දෝෂ චතුෂ්ඨය හරියටම හරි. ඔව්. දැන් දෝෂ මූල සිත්වල තියෙන්නේ මොනවද? දෝෂ මූල සිත්වල තියෙන වේදනාව දුක්ඛ සහගතයි. නේද? එතකොට මේ දුක්ඛ සහගත සිත්වල යෙදෙන ඒවට පමණක්ම ඇතුළත් වෙච්ච මේ දෝෂ, ඉස්සා, මච්චරිය, කුක්කුච්චයන කියන මේ චෛතසික 4 මේ සිත්වල යෙදෙන්නේ නැහැ. සුඛ වේදනාව හා සම්ප්‍රයුක්ත සිත්වල යෙදෙන්නේ නැහැ. අපි දැන් මෙතනදී ගත්ත කාමාවචර සිත් ගත්තා, රූපාවචර සිත් ගත්තා, ලෝකෝත්තර සිත් ගත්තා. මේ ඔක්කොම එකතු කරාම තමයි අපිට 63ක් ආවේ. ඒ 63 යෙදෙන්නේ නැහැ මේ දෝෂ, ඉස්සා, මච්චරිය, කුක්කුච්ච කියන මේ ඒවා යෙදෙන්නේ නැහැ. එතකොට දැන් බලන්න මේ ඒ වගේම උපේක්ඛා වේදනාව හා සම්ප්‍රයුක්ත වෙච්ච මෝහ මූල විචිකිච්ඡා සම්ප්‍රයුක්ත සිතට පමණක් ඇතුළත් වෙච්ච විචිකිච්ඡා චෛතසිකයත් මේ ටික යෙදෙනවද? නෑ නේ. මොකද එතන තියෙන්නේ උපේක්ෂා වේදනාව. මේ විචිකිච්ඡාව තියෙන සිතේ වේදනාව උපේක්ෂාව. එහෙමනම් මේ සුඛ වේදනාව කියන එකට මේ විචිකිච්ඡා චෛතසිකයත් ඇතුළත් වෙන්නේ නැහැ. ඒකට චෛතසික 5ක් මේ සිත් 63 යෙදෙන්නේ නැහැ. අනිත් චෛතසික ධර්ම පොදුවේ ගත්තාම යෙදෙනවා. එතකොට දැන් මෙතන බලන්න. එත්තුප්පන්නං සුඛං වේදනං තපෙත්වා කියලා කිව්වනේ. දැන් මෙහෙම චෛතසික 47ක් යෙදුනාට මෙතන දැන් මේ මෙතන වේදනාවත් එක්ක මේ 47 නේ. දැන් මෙතන කියනවා ඒ සමග ඉපදිච්ච සුඛ වේදනාව තබා ඊතුරු ධර්ම ටික තමයි ගන්න වෙන්නේ. එතකොට මෙතන මේ 47න් අපිට මේ 52කින් 5ක් නෙවෙයි අයින් කරන්න ඕනේ. මේ වේදනාවත් එක්ක 6ක්ම අයින් කරන්න වෙනවා නේ. එහෙමනම්
සුඛාය වේදනා සම්පයුත්තා ධම්මා කියනකොට ලැබෙන චෛතසික ගණන කීයද? 46යි. මම හිතනවා ඒක පැහැදිලි. ඒක පැහැදිලි වේදනාව වයින් කරේ ඇයි කියලා තේරෙනවද? සුඛ වේදනාවත් ගන්නේ සෝමනස්ස විදියට. අන්න හරිය. සුඛ වේදනාවත් සෝමනස් විදියට තමයි ගන්න. සුඛ වේදනාව ගන්නෙත් ඒ කියන්නේ කායික සුඛ නෑ එහෙම නෙවෙයි. අපි හරියට කියමු ඒක. සුඛ කියලා ගත්තාම කායික සුඛයත් සුඛ මානසික සුඛයත් සුඛ. මානසික සුඛය තමයි අපි සාමාන්‍යයෙන් සෝමනස්සය කියන්නේ. ඒතකොට ඒ සෝමනස්සය කියන එකටත් මේ සුඛයට අයිති වෙනවා. කායික සුඛයත් සුඛයට අයිති වෙනවා. ඒක නිසා තමයි අපි අර සුඛ සහගත කාය විඥානය ගත්තෙත් ඒකින්ද ඊට පස්සේ අර සෝමනස්ස සිත් ටික ගත්තෙත් ඒක නිසා. ඒක ඒ විදිහටයි තියෙන්නේ. දැන් ඒක පැහැදිලි නේද? එතකොට දැන් මෙතනින් එකයිනේ වේදනාව කියලා අයින් කරන්නේ. වේදනාව කියලා අයින් කරන්නේ ඒක දැන් පොදුවේනේ අපි ගන්නෙ. මේ චෛතසික මේ පොදුවේ ගන්නෙ. සියලුම සිත් ටික සැලකුවම අපිට ලැබෙනවා චෛතසික 47ක්. මේ හැම එකේම 47ක් ලැබෙනවා කියන්නේ දැන් උදාහරණයක් විදිහට බලන්නකෝ. සුඛ සහගත කාය විඥානයේ චෛතසික කීයද තියෙන්නේ? සුඛ සහගත කාය විඥානේ එකයි. නෑ චෛතසික සියල්ල කීයද? ඒ සිතේ යෙදෙන. සුඛ සහගත කාය විඥානයේ සිතේ යෙදෙන චෛතසික ගණන 7යි නේද? සබ්බචිත්ත සාධාරණ චෛතසික 7 පමණයි යෙදෙන්නේ. නමුත් ඒවා පොදුවේ ගත්තාම ලැබෙන සියලුම මේ චෛතසික ධර්ම තමයි අපි මෙතනදී 47ක් කියලා ගණන් ගන්නේ. මොකද එතනින් අයින් වෙන්නේ මෙන්න මේ දෝෂ ඉස්සාමච්චරේ කුක්කුච්ච කියන එකයි මේ විචිකිච්ඡාව කියන ඒ පහ තමයි අයින් වුනේ. එතකොට 47යි. හැබැයි මේ සීලුම චෛතසිකනේ. ඒවා යෙදෙන සීලුම චෛතසික 47යි. නමුත් දැන් මෙතන අපිට කියනවා සුඛ වේදනාවත් එක්ක සංප්‍රයුක්ත වෙනවා අර මමත් එක්ක මං ඉන්නේ නැහැ වගේ වේදනාව කියන එක අයින් කරන්න වෙනවා. සුඛ වේදනාව කියන්නේ වේදනා චෛතසික කියන්නේ. එතකොට ඒක අයින් කරන්න වෙනවා. ඒක අයින් කරාට පස්සේ අපිට 46ක් චෛතසික ලැබෙනවා. මම හිතනවා පැහැදිලි කියලා. දැන් අපි මේ වේදනා චෛතසික විදියට සලකලා අයින් කරන හින්දා එකක් වෙන්නේ නේ. දැන් සුඛ සෝමනස්ස සුඛ කියලා නෙමෙයිනේ අයින් කරන්නේ. නෑ. ඒ දෙකම ගන්න සුඛ හැටියට. ඒ දෙකම ගන්න සුඛ හැටියට ඒක වේදනාව හැටියට තමයි ගන්න. හොඳයි පැහැදිලි. හොඳයි. එතකොට දැන් බලන්න සුඛ වේදනාවත් එක්ක සංප්‍රයුක්ත වෙන ධර්මය අපිට තියෙනවා සිත් 63යි. වේදනාව දෝෂ ඉස්සා මච්චරී කුක්කුච්ච වර්ජිත තත් සංප්‍රයුක්ත චෛතසික 46යි. එතන විචිකිච්ඡාව අඩුයි නේද? විචිකිච්ඡාව. විචිකිච්ඡාව අඩුයි නේ. විචිකිච්ඡාවත් අඩුයි මෙතන. හොඳයි. හොඳ නෝටිස් කරපේ. විචිකිච්ඡාවත් අඩුයි මෙතන. වේදනා දෝෂ ඉස්සා මච්චරී කුක්කුච්ච විචිකිච්ඡා වර්ජිත තත් සංප්‍රයුක්ත 46ක් එනවා. හරි? එතකොට දැන් මෙතන අපි කතා කරන්නේ සිත් සහ චෛතසික ගැන. හැබැයි මෙතන මේ වේදනාව අයින් කරලා තියෙන්නේ නේ. එහෙමනම් අපි දන්නවා සාමාන්‍ය සිත් සහ චෛතසික ධර්ම ගැන කතා කරනකොට අපි ස්කන්ධ 4ක් ගැන බලනවා කියලා නේ. හැබැයි මෙතනදී ස්කන්ධ කීයද හම්බෙන්නේ මේ වේදනාව අයින් කරපු නිසා? 3යි. ආයතන දෙක. මොනවද ආයතන දෙක? ධම්මායතනෙ ධම්මායතනෙ. සිත් කියන්නේ මන ආයතනය. ඒ චෛතසික 46 කියන්නේ ධම්මායතනය. ධාතු ගත්තාම කොච්චරක් තියෙනවද? දෙකයි. ධාතු දෙක. ධාතු තුන මොනවද? කාය විඥාන ධාතු, මනෝ විඥාන ධාතු, ධම්ම ධාතු. කොහොම හොඳයි. ඊට පස්සේ සත්‍ය කී දෙනෙක් ඉන්නවද? සත්‍ය 3යි. කොහොමද මොනවද තුන? දුක්ඛ සත්‍ය, සමුදය සත්‍ය, මාර්ග සත්‍ය. අන්න හරි. මෙතනදී සාමාන්‍යයෙන් ගත්තාම දුක්ඛ සත්‍ය කියන එක බොහෝ විට හැමතැනම වගේ එනවා. මොකද මේක සාමාන්‍ය ලෞකික සිත් තියෙනවානේ මේ 63 නේද? අපි කාමාවචර සිත් ගත්තානේ. ඒ වගේම රූපාවචර සිත් ගත්තා. එතකොට මේ ලෞකික ධර්ම කොටස් දෙකකටයි වැඩිම වශයෙන් යන්න පුළුවන්. සත්‍ය දෙකකටයි යන්න පුළුවන්. ඒ තමයි දුක්ඛ සත්‍යයි සමුදය සත්‍යයි. එතකොට ලෝකෝත්තර චිත්තචෛතසික කියන තැනදී අපිට ලැබෙනවා තවත් සත්‍යයක්. ඒ තමයි මාර්ග සත්‍ය. එතකොට යම් කිසි දෙයකින් මේ පරමාර්ථ ධර්ම වලට මේ ගන්න තැන් වලට නිර්වාණයත් අයිති වෙලා තිබුණා නම් ලෝකෝත්තර ධර්ම වලින් එතන
ලැබෙනවා නිරෝධ සත්‍ය. නමුත් දැන් මෙතන නිර්වාණය අයිති වෙලා නැහැ. නේද? එතකොට අපිට ලැබෙනවා මෙතන මේ ලෝභ සහගත සිත්වල තියෙනවනේ මේ සෝමනස් සහගත නේද? දිට්ඨිගත සංප්‍රයුක්ත ලෝභ සිත් එහෙම තියෙනවනේ. එතකොට ඒක නිසා ලෝභය තියෙන හින්දා මෙතන සමුදය සත්‍යයක් ලැබෙනවා නේ. එතකොට දුක්ඛ සත්‍ය තියෙනවා, සමුදය සත්‍ය තියෙනවා, මාර්ග සත්‍ය තියෙනවා කියන එක අපි දැනගන්න ඕන. බලමු අපි. එතකොට ස්කන්ධ කොච්චරක් තියෙනවද? 3යි. ඒ මොනවද තියෙන ස්කන්ධ 3? සංඥා සංස්කාර විඥාන. සංඥා සංකාර විඥාන. ආයතන දෙක මන ආයතන ධම්ම ආයතන කියවනේ. ධාතු 3 කිව්ව කාය විඥාන ධාතු, මනෝ විඥාන ධාතු, මනෝ විඥාන ධාතු, ධම්ම ධාතු කියවනේ. සත්‍යෝ කිව්ව අපි දුක්ඛ සත්‍ය, සමුදය සත්‍ය, මාර්ග සත්‍ය. හරි. හොඳයි අපි භාවනා පොතට යමු. මම ෂෙයා කරන්නම්. භාවනා පොත. හරි. භාවනා පොතේ අපි බලමු සුඛාය වේදනාය සංපයුත්තා ධම්මා. ඔව්. එතකොට එතන කියනවා සුඛාය වේදනාය සංපයුත්තා ධම්මා යන ද්විතීය පදයේ අභ්‍යයාර්ථ වශයෙන් ස්වરૂපාර්ථ වශයෙන් දුක්ඛ සහගත සිත් කීයක්ද? තමයි දුක්ඛාය වේදනාය බලන්න. තමයි අපි බලමු සුඛාය වේදනාය. සුඛාය වේදනාය. ඉතින් සුඛාය වේදනාය සංපයුත්තා ධම්මා යන ප්‍රථම පදයේ අභිධේයා සිහිවත් ස්වરૂපාර්ථ වශයෙන් සුඛ සහගත සිත් කියද්ද 60 කියන්නේ 63ක් නේ 63යි. තත් සංප්‍රයුක්තයි ඒහා සංප්‍රයුක්ත වෙච්ච වේදනා දෝෂ ඉස්සා මච්චරිය කුක්කුච්ච වර්ජිත අන්න මෙතන විචිකිච්ඡාත් එන්න ඕනේ කුක්කුච්ච විචිකිච්ඡා වර්ජිත සසාලිස් කියන්නේ 46යි. හය චෛතසික ලැබෙනවා. ඒකට අපිට ආපු උත්තරේ හරි නේද? අපිට ආව සිත් 63ක් ආවා, චෛතසික 46ක් ආවා. ඒ ධර්මයෝ ස්කන්ධ වශයෙන් කීයද? 3කි. ආයතන වශයෙන් 2කි, ධාතු වශයෙන් 3කි, ආර්ය සත්‍ය වශයෙන් 3කි. ස්කන්ධ වශයෙන් 3ක් වෙන්නේ කොහොමද? මේ 46ක් වෙච්ච චෛතසික ධර්ම අතුරෙන් සංඥා චෛතසිකය සංඥා ස්කන්ධය නම් වේ. ඉතිරි 45 චෛතසික සංස්කාර ස්කන්ධය වේ. හරි? එතකොට ඒ අපි ගත්ත 46න් සංඥා චෛතසිකේ සංඥා ස්කන්ධයට යනවා. ඉතිරි 45ම සංස්කාර ස්කන්ධයට යනවා ඒ චෛතසික ධර්ම. ඊළඟට සුඛ සහගත සිත් 63 කොයිකටද යන්නේ? විඥාන ස්කන්ධය. එතකොට ඒ විදිහට ස්කන්ධ හැටියට තෙවදෑරුම් වෙනවා කියලා කියනවා. ඊළඟට ආයතන වශයෙන් ගත්තාම සුඛ සහගත සිත් 63ම මන ආයතනේ නම් වෙනවා. ඊළඟට ඒ තත් සංප්‍රයුක්ත වෙච්ච 47 චෛතසිකය 46ක් වූ චෛතසික ධර්මයෝ මන ආයතනේ වෙනවා. එතකොට ආයතන විදිහට දෙවදෑරුම් නේ. sorry එතනදී චෛතසික ධම්ම ධම්මායතනේ වෙනවා, සිත් ටික මන ආයතනේ වෙනවා. ඊට පස්සේ ධාතු වශයෙන් ගත්තාම කොහොමද තෙවදෑරුම් වෙන්නේ? ධාතු 3ක් කිව්වා. ඒ තමයි සුඛ සහගත කාය විඥාන සිත කාය විඥාන ධාතුව වෙනවා. ඉතිරි සුඛ සහගත සිත් 62ම මනෝ විඥාන ධාතු වෙනවා. ඊට පස්සේ 46ක් වෙච්ච චෛතසික ධර්මයෝ ධම්ම ධාතුව වෙනවා. ඒකින්ද මේ ධාතු වශයෙන් 3 ආකාරයක් වෙනවා. ආර්ය සත්‍ය වශයෙන් ගත්තාම 3 ආකාරයක් වෙනවා. නැත්නම් තෙවදෑරුම් වෙනවා. ඒ කොහොමද? මේ හොඳට බලන්න. මේ ලෞකික සුඛ සහගත සිත් 31ක් තියෙනවානේ. ලෞකික සුඛ සහගත ධර්ම 31ක් තියෙනවා. මොකද අපි කියව ලෝකෝත්තර ධර්ම 32ක් කියවනේ. මාර්ග සිත් 4, ඵල සිත් 4 ආකාරයෙන් ඒ ටික ගත්තාම 32ක් වුණා. එහෙමනම් 31ක් තියෙනවා ලෞකික සිත්. ඒ ලෞකික සිත් 31 ඒ වගේ මේකේ සංප්‍රයුක්ත වෙච්ච ලෝභ වර්ජිත චෛතසික 55ත් දුක්ඛ සත්‍ය වෙනවා. ඇයි මේ ලෝභේ වර්ජනය කරේ? ලෝභය යනවා සමුදය සත්‍යයට. එතකොට අපිට දුක්ඛ සත්‍ය හම්බුණා ඒ ලෞකික සිත් 31යි ඒවා යෙදෙන ලෝභයේ වර්ජිත ඉතිරි චෛතසික 45යි දුක්ඛ සත්‍යයි.
ඊළඟට ලෝභය කියන එක ලෝභ සිත්වල තියෙන සෝමනස් සහගත ලෝභ සිත්වල තිබ්බ ලෝභය සමුදය සත්‍ය වෙනවා. ඊළඟට සුඛ සහගත සතර මාර්ග චිත්තයන් සමග යෙදුනා වූ අන්න බලන්න දැන් මෙතන විශේෂ දෙයක් කියනවා. දැන් සුඛ සහගත මාර්ග චිත්තයන් අපිට තිබුණා 16ක්. කියන්නේ එක මාර්ගයක් ප්‍රථම ධානය, ဒုတိ ය ධානය, තෘතිය ධානය, චතුර්ථ ධානය හැටියට හතර බැගින් ආපුවාම මේ මාර්ග සිත් හතරට සිත් 16ක් අපි මාර්ග හතරට සිත් 16ක් අපිට ලැබුණා. අන්න ඒ වගේ යෙදෙනකොට මේක කියනවා සම්මා දිට්ඨි ආදී සෝවාන් මාර්ගාංග 8 දෙනා එක්වරක්ද. හරි? එතකොට මේ බලන්න මේ ප්‍රථම ධානය සහිත සිත්වල තියෙනවා මේ මාර්ගාංග 8මනේ. මොකද සම්මා සංකප්පය කියලා කියන්නේ විතර්ක චෛතසිකය. විතර්ක චෛතසිකය තමයි මේ සම්මා සංකප්ප කියලා එන්නේ. හරි? එතකොට මේ සම්මා සංකප්ප කියන එක ප්‍රථම ධානයේදී තියෙනවා. ඒක තමයි විතර්ක චෛතසිකය. ඒක නිසා තමයි ප්‍රථම ධාන මාර්ග සිත්වල ඒ මාර්ගාංග 8ම යෙදෙන්නේ. සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි කියන 8ම යෙදෙනවා. ඒකට අදාළ චෛතසික ධර්මයෝ තියෙන හින්දා. නමුත් දෙවැනි, තෙවැනි, හතරවෙනි කියන ධාන සිත් ගත්තාම ඒකේ විතර්කය නැහැ. එහෙමනම් එතන සම්මා සංකප්පේ යෙදිලා නැහැ. එහෙමනම් ඒක එතකොට මාර්ගාංග කීයද යෙදෙන්නේ? 7යි. මොකද සම්මා සංකප්පේ වර්ජිත මාර්ගාංග ටික තමයි යෙදෙන්නේ. 7ක් තමයි යෙදෙන්නේ. එතකොට ඊතුරු සිත් 3. එතකොට මෙතනදි කියනවා සතර මාර්ග චිත්තයන් සමග යෙදුනා වූ සම්මා දිට්ඨිය ආදී සෝවාන් මාර්ග අංග 8 දෙන එක්වරක්ද සංකප්ප වර්ජිත සත් දෙන තුන්වරක්ද. ඒක තේරෙනවද? මෙතන කීපක තේරෙනවද? ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. ඒක නැවත පැහැදිලි කරන්න පුළුවන්ද ටික? පුළුවන්. එතකොට දැන් අපි ගත්තාම සෝවාන් සිත් ගත්තාම අපි කිව්වා සෝවාන් සිත් ඇති වෙනවා කියලා මේ ටික චතුක්ක ක්‍රමයට ගත්තාම අපි චතුක්ක ක්‍රමයයි ගත්තේ. ඒ කියන්නේ පංචම ධානයෙන් ඇතිවන සෝවාන් සිත් ගත්තේ නෑ මෙතන සුඛ වේදනාව සංප්‍රයුක්ත ධර්ම හැටියට. හේතුව තමයි පංචම ධානයේ තියෙන උපේක්ඛා වේදනාව. ඒකින්ද දැන් අපි බලන්නේ ප්‍රථම ධාන, ဒုတိ ය ධාන, තෘතිය ධාන, චතුර්ථ ධාන ආකාරයෙන් ලැබෙන සෝවාන් මාර්ග සිත් තමයි අපි බලන්නේ. ඒ වගේම සකදාගාමී බලන්නෙත් ඒ වගේ ප්‍රථම, ဒုတိ ය, තෘතිය, චතුර්ථ ධානවල ඒ පාදක කරගෙන ඉපදෙන මාර්ග සිත් විදිහට තමයි බලන්නේ. එතකොට ඒ කියන්නේ පංචක ණය ක්‍රමයටද? පංචක ණය ක්‍රමයට. පංචක ණය සිත් වැඩිපුරම එන ගානනේ අපි බලන්නේ. එතකොට පංචක ණය ක්‍රමයට තමයි බලන්නේ. හරි? එතකොට ඒ විදිහට බලනකොට අපි පංචම ධානයෙන් එන සිත් ටික අයින් කරා. මොකද ඒක උපේක්ෂාවත් එක්ක සංප්‍රයුක්ත වෙනවා. අපි දැන් බලන්නේ සුඛාය වේදනාය සංප්‍රයුක්ත ධම්මා. එතකොට අපි ගන්න 1 2 3 4 කියන ධානවල තියෙන ඒ පාදක කරගත්ත සෝවාන් ආදී සිත් ටික තමයි අපි එතන බලන්නේ. එහෙමනම් මේ අවස්ථාවේදී ප්‍රථම ධානයේ පාදක කරගෙන නැති වෙන සෝවාන් මාර්ග සිතේ මාර්ගාංග 8ම යෙදෙනවා. මොකද එතන විතක්කේ තියෙන හින්දා. හරි? ඒක ဒုတိ ය ධාන මාර්ග සිත ගත්තාම එතන විතක්කේ නැහැ. විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාවන් තියෙන. එතකොට සම්මා සංකප්පය කියන එක යෙදෙන්නේ නැහැ. සම්මා සංකප්පය යෙදෙන්නේ ඒ සිත් 4 ගත්තාම ဒုတိ ය ධාන, තෘතිය ධාන, චතුර්ථ ධාන කියන ඒ සුඛ සහගත සිත්වල ඒ සම්මා සංකප්පය කියන එක යෙදෙන්නේ නැහැ. එහෙමනම් මාර්ග අංග 7යි ඒ සිත් තුනේ යෙදෙන්නේ. ඒකයි මෙතන කියන්නේ මේ මාර්ග චිත්තයන් සමග යෙදුනා වූ සම්මා දිට්ඨිය ආදී සෝවාන් මාර්ගාංග 8 දෙන එක්වරක් යෙදෙන්නේ. මේ ප්‍රථම ධාන පාදකව පහළ වෙනකොට 8ම යෙදෙනවා. හැබැයි ဒုတိ ය, තෘතිය, චතුර්ථ කියන මේ සිත්වල යෙදෙන්නේ මාර්ගාංග 7යි. මොකද්ද? සම්මා සංකප්පය කියන එක වර්ජනය වෙලා ඉතිරි 7 දෙනා තමයි මේ සිත් තුනේ ඇති වෙන්නේ. ඒකයි මේ තුන්වරක් කියලා තියෙන්නේ. දැන් පැහැදිලිද ඒක? එහෙමයි. හොඳයි. ඒ වගේම තමයි සකදාගාමී මාර්ග. සකදාගාමී මාර්ගාංග 8 දෙනත් එක්වරක් ආර්ගාංග 8 එකවරයි සත් දෙන තුන්වරක්. අනාගාමී මාර්ගාංගත් 8 දෙන එක්වරක් සත් දෙන තුන්වරක්. මේ සත් දෙන කියලා කියන්නේ සම්මා සංකප්ප නැතුව. එතකොටයි 7 වෙන්නේ.
අරහත් මාර්ගාංග 8 දෙන එක් වරක්ද සත් දෙන 3 වරක්ද කියලා මෙන්න මේ ආකාරයෙන් මේ මාර්ග සත්‍ය යෙදෙනවා. එතකොට කොහොමද වෙන්නේ මාර්ග සත්‍ය කියලා කියන්නේම මාර්ග අංග වලටමයි. එතකොට මාර්ග අංග කොහොමද දෙන්නේ? ඔන්න ඔය කිව්ව ආකාරයට. 8 දෙන එක් වරක් සත් දෙන 3 වරක්. හැටියට තමයි යෙදෙන්නේ මාර්ග අංග ටික. අන්න ඒ ටික එතකොට මාර්ග සත්‍ය වෙනවා. ඉතිරි සුඛ සහගත මාර්ග චිත්තෝපාදයෝ 28 දෙන. දැන් මෙතන 28 දෙන කියලා කිව්වේ එතනදී ඒ සිත් ටික ගන්න සිත් ටික ඔක්කොම එකක් හැටියට ගන්න අරගෙන බලන්න කොච්චරක්ද චෛතසික ධර්මයන් නියෙදෙන්නේ කියලා. වේදනාව ඇරේදන චෛතසික ගන්න ගත්තාම ඒ ටික හා ඵලචිත්තෝත්පාදය ඵලසිතුද වෙන චෛතසික ධර්මات ගත්තාම ඒ ධර්ම එතන ඵලචිත්තවල අපි දෙනවා චෛතසික 36ක්. ඒ ටික ඵලසිත එකක් හැටියට ගත්තාම මේ ඒ ඵලසිතත් ඒ චෛතසික ධර්මات සත්‍ය විනිර්මුක්ත වෙනවා. මෙන්න මේ විදිහට තමයි ආර්ය සත්‍ය වශයෙන් විස්තර කරන්නේ. හරි මේක පොඩ්ඩක් නැවත වරක් කියව ගන්න. එතකොට අර්ථය තේරෙයි තවදුරටත් පැහැදිලි නම්. හැබැයි මේක නිතරම මේ ත්‍රිකවල දිගින් දිගටම යෙදෙනවා. ඒක නිසා මේක අපිට ඉදිරියේදී හම්බෙන හින්දා වැඩි හිත කලබල කරගන්නත් එපා. හොඳයි. ඊළඟට අපි යනවා. ඔකේ. දැන් මේ අර සත්‍ය විනිර්මුක්ත විදියට ගන්නකොට සිත් හතරක් හරි කීපයක් එකක් විදියට ගන්න විශේෂ හේතුවක් තියෙනවද? ඒක තමයි අපිට පැහැදිලි කරලා දෙන ක්‍රමය. ඒ කියන්නේ සිත් කියන ඒවා එකම ධර්මයක් හැටියට ගන්න. හරියට අර විඥානස්කන්ධය කිව්වා වගේ. අන්න ඒ විදිහට ගන්න සිත් ටික ඊට පස්සේ ඒකට එකතු කරන්න චෛතසික ධර්ම ටික. ඔව්. එහෙම නැතුව එහෙම විශේෂ හේතුවක් නෑ නේද? එහෙම එකට ගන්නවා කියන එක තේරුම? එකට ගන්නවා කියන එකේ තේරුම කියන්නේ එතකොට තමයි පහසුව කියන්නේ නැත්තම් අපිට සිත් ගානක් හොයාගන්න එපායි. සිත් ගානක් වෙනම ගන්න එපායි. දැන් මෙතනදී මේ විදිහට ගත්තාම ඕනම තැනකට අපිට ඒක කියන්න පුළුවන්. දැන් අපි හිතුවොත් එහෙම මෙහෙම අකුසල චිත්තෝපාදයෝ කිව්වොත් අපි දන්නවා මේ අකුසල සිත් 8යි චෛතසික ධර්මයි කියලා. නමුත් අර පොදුවේ ගන්නකොට අපිට කියන්න පුළුවන් අකුසල සිත් සහ චෛතසික මෙච්චරයි කියලා අර සිත එකක් හැටියට ගන්නත් පුළුවන්. ඉතින් මෙතන විශේෂයෙන්ම චිත්තෝපාද හැටියට ගන්නකොට එක වගේ තියෙන, ඒ කියන්නේ ලෝකෝත්තර දැන් මෙතන ගත්තොත් මාර්ග සිත් ටික එකක් මාර්ග චිත්තෝත්පාදය කියලා ගත්තාම මාර්ග සිත් ටික එකක් හැටියට ගන්නවා. චෛතසික ධර්ම ටික වෙනම ගන්නවා. ඒකට එකතු කරලා එතකොට දෙකම එකතු වුණාම තමයි ඒ සිත් කියන කොටසට එකයි ඊට පස්සේ චෛතසික ධර්මයි එකතු කරාම එන ගාන තමයි චිත්තෝත්පාද කියලා සලකන්නේ. ඒ විදිහට දැනට අපි හිතේ තියාගෙන ඉදිරියට යමු. හොඳයි. අපි නැවත යමු. අපි slide share කරමු. පොඩ්ඩක් ඉන්න stop share new share. අපි යමු නැවතත් වේදනා ත්‍රිකයට. හොඳයි. එතකොට අපිට ඔන්න ඔය ආකාරයට ලැබුණා. අපි දැන් බලමු ඊළඟ කොටස. දැන් අපි බැලුවේ මෙහෙමයි. දැන් මේ අපි ගත්ත ධර්ම ටික අපිට හුරු විදිහටත් මේ ධර්ම ටික හොයාගන්න පුළුවන්. සිත් 63යි චෛතසික ගාන හොයාගන්න පුළුවන්. කොහොමද? අපි මුලින්ම බලන අකුසල සිත්වල තියෙන සෝමනස්ස සහගත ටික ඊට පස්සේ අහේතුක කොටසේ තියෙන සෝමනස්ස සිත් ටික බලනවා. ඊට පස්සේ කාම සෝබන සිත් ටික බලනවා. ඊට පස්සේ මේ රූපාවචර සිත් ගුඩේ තියෙන ටික බලනවා. ලෞකික සිත් 31යි කියලා එකතු කරගන්නවා. ඊට පස්සේ ලෝකෝත්තර සිත් ගන්නවා. මේ ධ්‍යාන ભેදයෙන් ගත්තාම සිත් 32ක් ලැබෙනවා. ඒ සිත් ටික 63යි කියලා ඔය ආකාරයට ගන්නත් පුළුවන්. නමුත් දැන් අපි ඉස්සෙල්ලා කතා කරේ අර පෙළේ තියෙන විදිහට තමයි අපි කතා කරේ. ඒක දෙවිදිහටම ගන්න පුළුවන්. Tamanට පහසු ක්‍රමයකට ගන්න පුළුවන්. මම විස්තර කරේ පෙළේ දක්වලා තියෙන එක අර චත්තාරෝ සෝමනස් සහගත මේ කුසල සිත් කියලා ගන්නකොට ඒ හතර වෙනම ගන්න ඒ ආකාරයෙන් තමයි පෙන්වන්නේ. ඒකට ආපහු අපි ගියොත් මේකට ගත්තාම මේ විදිහට තිබුණේ කාමාවචර කුසලතෝ චත්තාරෝ සෝමනස් සහගත චිත්තෝපාද සෝමනස් සහගත චිත්තෝපාද අකුසලතෝ චත්තාරෝ. ඔන්න ওই විදිහට තමයි අපි
හොයාගෙන ගියේ. නමුත් අපිට එහෙම නැතුව අපිට පුරුදු විදිහට ඉස්සෙල්ලා අකුසල් සිත්වල තියෙන කොටස් ටික හොයාගන්න පුළුවන් සුඛ සහගත ඒවා. ඊට පස්සේ අහේතුක ගොඩෙන් හොයන්න පුළුවන්. ඊට පස්සේ කාම සෝබන ගොඩෙන්, ඊට පස්සේ රූපාවචර, ඊට පස්සේ අරූපාවචර තියෙනවා නම් එහෙමයි. ඊට පස්සේ ලෝකෝත්තර ආදී වශයෙන් හොයාගෙන යන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි මෙතෙන්දි කතා කරේ. ඒ විදිහටත් ප්‍රශ්නයක් නැහැ හොයාගත්තට. නම් අන්තිමට උත්තරේ නම් සමාන වෙනවා. හොඳයි. ඊළඟට අපි බලන දුක්ඛාය වේදනාය සම්පයුක්ත ධම්මා කියලා කියන්නේ කොහොමද කියලා. බලන්න මෙතනදි කියනවා මේ 993 කියලා කියන්නේ එතකොට නික්කේප කාණ්ඩය. 1383 කියලා කියන්නේ අට කතා කාණ්ඩය. එතනදි කියන්නේ මෙහෙමයි. බලන්න මෙතන දුක්ඛාය වේදනාය සම්පයුක්ත ධම්මා කිව්වහම දුක්ඛ භූමියං කාමාවචරේ දුක්ඛා වේදනා ඨපෙත්වා තං සම්පයුක්තෝ සංඥාක්ඛන්தோ සංඛාරක්ඛන්தோ විඥානක්ඛන්தோ ඉමේ ධම්මා දුක්ඛාය වේදනාය සම්පයුක්ත ධම්මා. දැන් ඔයගලන්ට තේරෙනවා ඇති මේ නික්කේප කාණ්ඩේ නිතරම ස්කන්ධ වශයෙන් කතා කරන්නේ. බලන්න තං සම්පයුක්ත සංඥාස්කන්ධය සංඛාරස්කන්ධය විඥානස්කන්ධය කතා කරන්නේ. නමුත් අට කතාවට යනකොට ඒක සිත් වශයෙන් බෙදලා කතා කරනවා. බලන්න මෙතන අට කතාවේදී කියනවා. දැන් මෙතන මුලින් කිව්වේ නික්කේප කාණ්ඩයේදී කාමාවචරය විතරයි මෙතන නේ. මොකද දුක්ඛ වේදනාව උපදින්නේ කාමාවචර භූමියේ විතරමයි. දුක්ඛ වේදනාව තබා ඒහා සංප්‍රයුක්තව උපදින සංඥාස්කන්ධ සංඛාරස්කන්ධ විඥානස්කන්ධ කියලා. දැන් අට කතාවට ගියාම ඔන්න අපිට මේ සිත් පිළිබඳවම මොන සිද්ද කියලාත් අපිට අඳුනලා දෙනවා. ඒ තමයි ද්වේ දෝමනස්ස සහගත චිත්තුප්පාදා. මොකද්ද දෝමනස්ස සහගත චිත්තුප්පාද දෙක. හරි? දුක්ඛ සහගතං කාය විඥාන. එතකොට අපිට මෙතන සිත් තුනක් පිළිබඳව කියලා තියෙනවා. මොකද්ද මේ දෝමනස්ස සහගත චිත්තුප්පාද කියලා කියන්නේ මොනවද? මෝහ මූල සිද්ද. ද්වේෂ දෝමනස්ස ද්වේෂ මූල සිද්ද. ද්වේෂ මූල සිද්ද එක නේද? එයා සමග උපදින චෛතසික ධර්ම තමයි චිත්තුප්පාදා කියනවා. එතකොට දුක්ඛ සහගතං කාය විඥානං කියලා කිව්වෙත් දුක්ඛ සහගත කාය විඥානං. හරි? එතකොට කියනවා එත්තුප්පන්නං දුක්ඛං වේදනං තපෙත්වා ඒ සමග උපදින දුක් වේදනාව තබා. ඇයි මේ දුක් වේදනාව තබා කිව්වේ? මේ දුක්ඛාය වේදනාවේ සම්ප්‍රයුක්ත දුක වේදනාව සමග සම්ප්‍රයුක්ත වෙන ධර්මය කියවම ආපහු වේදනාව අපිට ගන්න බෑ. ඒකත් එක්ක තියෙන අනිත් ධර්මය ගැන මේ කතා කරන්නේ. ඒ දුක්ඛං වේදනං තපෙත්වා ඉමේ ධම්මා දුක්ඛාය වේදනාය සම්පයුක්තා. එතකොට අපිට හරියම පහසුයි මේක. එතකොට මෙතන ලැබෙන අකුසල් සිත් කොටසේ එන දෝමනස්ස සහගත පටිඝ සම්පයුක්ත අසංකාරික සිතයි දෝමනස්ස සහගත පටිඝ සම්පයුක්ත සසංකාරික සිතයි කියන සිත් දෙකයි. ඊට පස්සේ අකුසල විපාක දුක්ඛ සහගත කාය විඥානය කියන සිතයි තමයි සිත් වශයෙන් එන්නේ. හරි? ඒ ටිකනේ උතන කිව්වේ. ඊට පස්සේ ඒවත් එක්ක කියදෙන චෛතසික ධර්ම මොනවද? බලන්න මේ දුක්ඛ වේදනාව කියන තැනදී ලැබෙන්නේ නැහැ ප්‍රීතිය. හරි? ඒ වගේම මේ ලෝභ මූල සිත් වලට පමණක්ම යෙදෙන ලෝභ දිට්ඨි මාන කියන චෛතසික තුනක් යෙදෙන්නේ නැහැ. ඒ වගේම මෝහ මූල සිත් වලට විතරක්ම අයිති විචිකිච්ඡා කියන චෛතසිකය යෙදෙන්නේ නැහැ. එහෙමනම් අපිට ලැබෙනවා කොහොමද අකුසල් චෛතසික ධර්ම කීයක් තියෙනවද? ඔක්කොම අකුසල චෛතසික කියලා කියනකොට පොදුවේ 14. 27යි. අන්න හරි. 27යි නේ. අන්නේ සමාන 13යි. ඒ විදිහට බලනකොට ඊට පස්සේ අකුසල චෛතසික තියෙනවා 14ක්. ඒ දෙක එකතු කරාම 27ක් වෙනවා. ඒ 27න් අපි දැන් මෙතන කීයක් අඩු කරන්න ඕනේ? 1යි 2යි 3යි 4යි 5යි. 27න් 5ක් අඩු කරාම චෛතසික 22ක් ලැබෙනවා. ඒක දුක්ඛ සන්නවත කියන්නේ අඩු කරන ටික ආපහු මේ මෙතන පේන්නේ ප්‍රීති, ලෝභ, දිට්ඨි, මාන, විචිකිච්ඡා. හරි නේද ඒක? හරි. එතකොට ඒ චෛතසික 22ක් තමයි මේ සිත්වල යෙදෙන්නේ. හැබැයි දැන් අපිට කියන දුක්ඛ වේදනාව සමග සංප්‍රයුක්ත කියලා කියන්නේ. එතකොට අපිට මේකෙන් තවත් සමාවෙන්න ඒ ටික අර පැහැදිලි කිරීම ප්‍රීති ලෝභ දිට්ඨි මාන විචිකිච්ඡා. දැන් බලන්න දුක්ඛ දැන් මේ දුක්ඛ වේදනාව සමගනේ.
එතකොට දුක්ඛ තියෙන තැන ප්‍රීතිය දෙන්න පුළුවන්ද? බෑ. බෑ. එහෙමනම් ඒක අයින් කරානේ. එතකොට දුක්ඛ වේදනාව කියලා කියන්නේ දෝෂ මූල සිත්වල එන එකක් නේද? එතකොට ලෝභ මූල සිත්වලට පමණක්ම පොදු වෙච්ච මේ ලෝභ දිට්ඨි මාන කියන තුනත් එතනට එන්න විදිහක් නැහැ. ඒක පැහැදිලිද? පැහැදිලි. දෝෂ මූල සිත්වල දෙන්නේ නැහැ නෙමෙයි තුන. ඒ වගේම උපේක්ඛාසගත මෝහ මූල සිත ගත්තාම ඒකේ තියෙන විචිකිච්ඡාවත් මෝහ මූල සිත්වලම විතරයි යෙදෙන්නේ. ඒවා දෝෂ මූල සිත්වල යෙදෙන්නේ නැහැ. එහෙමනම් විචිකිච්ඡාවත් අපි අයින් කරනවා. ඒ ටික අයින් කරාම චෛතසික සම්පූර්ණ ගන්න 27යි කිව්වා. ඒ 27න් මේ පහ අඩු කරාම අපිට චෛතසික 22ක් ලැබෙනවා. හරිද? එතකොට අපි දැන් හැබැයි මේ 22ට මේ දෝමනස්ය කියන වේදනාවත් අයිති නේද? දැන් අපි බලන්න මේ දුක්ඛ වේදනාව සමග සංප්‍රයුක්ත වෙනවා කියනකොට අපිට මෙතනින් වේදනාවත් අයින් කරන්න වෙනවා. එහෙමනම් මෙතනදී දුක්ඛ වේදනාව සංප්‍රයුක්තයේ සිත් සියල්ල මෙච්චරයි චෛතසික ප්‍රමාණය එතකොට 22යි නෙවෙයි 21ක් වෙනවා. මොකද මෙතන වේදනාවත් අයින් කරා. වේදනාව ප්‍රීති ලෝභ දිට්ඨි මාන විචිකිච්ඡා කියන හයම අයින් කළා තමයි අපිට මේ 21 ලැබෙන්නේ. ඒක පැහැදිලිද? එතකොට මෙතෙන්දි ස්කන්ධ කීයක් තියෙනවද? මේ සිත් 3යි චෛතසික 21යි ගත්තාම ස්කන්ධය කොච්චරක් තියෙනවද? උපමා කරා. වේදනා නැහැ. 3යි. 3යි සර්. 3යි. මොනවද? සංඥා, සංකාර, විඥාන. ආයතන දෙකයි. ආයතන දෙකයි. මොනවද? මන ආයතන ධම්ම ආයතනෙ. මන ආයතනේ ධම්ම සිත් කියනවා මන ආයතනේ චෛතසික ධම්ම ආයතන. ධාතු කොච්චරද? 3යි. ධාතු 3යි. මොනවද ධාතු 3? කාය විඥාන ධාතු, මනෝ ධාතු, මනෝ විඥාන. මනෝ විඥාන ධාතු, කාය විඥාන ධාතු, මනෝ විඥාන ධාතු, ධම්ම ධාතු. කාය විඥාන ධාතු, මනෝ විඥාන ධාතු, ධම්ම ධාතු. ධාතුනේ සත්‍ය කී දෙනෙක් ඉන්නවද? සත්‍ය කෙතෙක්? එකයි. මොකද්ද? දුක්ඛ සත්‍ය. හොඳයි. බොහොම හොඳයි. මෙතන සමුදය සත්‍ය නෑ. ලෝභ සිත්ය දිලන් ලෝභය අයින් කරලානේ තියෙන්නේ. සමුදය සත්‍ය දිලත් නෑ. මේවා ලෞකික සිත්ින්ද මාර්ග සත්‍යයක් නෑ. නිරෝධ සත්‍යයක් නෑ. මාර්ග සත්‍යයක් නෑ. දුක්ඛ සත්‍යයි තියෙන්නේ. මොකද මෙතන ලෞකික සිත් කියලා ගන්නකොටම බලන්න තියෙන්න පුළුවන් වැඩිම සත්‍ය තමයි දෙකක්. ඒ තමයි දුක්ඛ සත්‍ය, සමුදය සත්‍ය. හැබැයි මෙතන ලෝභය අයින් කරලා තියෙන සමුදය සත්‍යයක් නැහැ. එහෙමනම් සත්‍ය හැටියට එකයි ලැබෙන්නේ. බොහොම පහසුයි. ඒකට අපිට මේ විදිහට විස්තර කරගන්න පුළුවන්. අපි දැන් නැවත යමු අභිධර්ම භාවනා පොතට. එතනට ගියාම අපිට දැන් බලමු මේ දුක්ඛාය වේදනාය සම්ප්‍රයුක්ත ධම්මා කියන එකට දුක්ඛාගත සිත් 3යි තත් සංප්‍රයුක්ත වේදනා ප්‍රීති ලෝභමාන දිට්ඨි විචිකිච්ඡා වර්ජිත චෛතසික 21 ලැබෙනවා. ඒ ධර්මයෝ ස්කන්ධ වශයෙන් 3යි ආයතන වශයෙන් 2යි ධාතු වශයෙන් 3යි කියලා තියෙනවා. ආර්ය සත්‍ය වශයෙන් 1යි. එතෙන්දි පැහැදිලි කිරීමක් කරනවා මේ සිත් අතරින් මේ සමාන 21 චෛතසිකයන් අතරින් සංඥා චෛතසිකේ සංඥා ස්කන්ධය වෙනවා. ඉතිරි චෛතසිකයෝ සංස්කාර ස්කන්ධය වෙනවා. චෛතසික 20ක්. එතකොට දුක්ඛ සාගත සිත් 3 දෙනා විඥාන ස්කන්ධය වෙනවා. එතකොට මේ විදිහට ස්කන්ධ වශයෙන් තෙවදෑරුම්. ආයතන හැටියට ආයතන හැටියට දෙවදෑරුම් වෙනවා. මොකද්ද? සිත් ටික නේද? ඒ සිත් 3 මන ආයතනය වෙනවා. චෛතසික 21 ධම්මායතනය වෙනවා. හරි. ඊළඟ ධාතු හැටියට ගත්තාම කාය දුක්ඛ සාගත කාය විඥානය කිව්ව එක කාය විඥාන ධාතුව වෙනවා. දෝමනස්ස සාගත සිත් දෙක මනෝ විඥාන ධාතුව වෙනවා. එතකොට මේ 21 චෛතසිකය ධම්ම ධාතුව වෙනවා. එතකොට ධාතු 3ක් තියෙනවා එතන. ආර්ය සත්‍ය හැටියට ගත්තාම එක ආර්ය සත්‍යය ලැබෙන්නේ තමයි දුක්ඛ සාගත සිත් 3 දෙනයි ඒ සම්ප්‍රයුක්ත චෛතසික 21යි ඒ සේරම දුක්ඛ සත්‍ය වෙනවා. ඒක සත්‍ය වශයෙන් එක්වැදෑරුම් වෙනවා. ඇයි අපි මේ සත්‍ය මේ විදිහට ස්කන්ධ ධාතු ආයතන විදිහට හොයන්නේ ඇයි මේවා? මේ අපි බලන පොතේ නම මොකද්ද? අභිධර්ම ධර්ම භාවනා. අභිධර්ම භාවනා.
මොකද මේක භාවනාවක්. ඇත්තටම මේ ධර්ම කියන්නේ මේ පරමාර්ථ ධර්ම මේ විදිහට වෙන් කරගෙන මේ මාතිකා අනුව වෙන් කරගෙන බලනවා කියන එකම භාවනාවක්. මේක හොඳ කුසල මනසිකාරය. මේ නාම රූප ගැන තමයි අපි හොයන්නේ. එතකොට මේ ධර්මතාව ගැන මේ විදිහට බලනවා කියන එක භාවනාවක්. ධර්මයේ තේරුම් ගන්න විදි ගොඩක් කියලා තියෙනවානේ. ඒක තමයි එකක් තමයි ස්කන්ධ වශයෙන් අවබෝධ කරගන්න කියන්නේ. ආයතන වශයෙන්, ධාතු වශයෙන්, සත්‍ය වශයෙන්, පටිච්ච සමුප්පාද වශයෙන් අවබෝධ කරගන්න කියනවා. එතකොට මෙන්න මේ ධර්මතා මේ ආකාරයෙන් අවබෝධ කරගන්නවා කියන්නේ ධර්මය අවබෝධ කර ගැනීම තමයි මේ කරන්නේ. අපිට දැන් ආපහු අපි යමු අපේ අනිත් ස්ලයිඩ් එකට. හොඳයි. මෙතනට ගියාම ඊළඟ කොටස තමයි මේ වේදනා ත්‍රිකේ අදුක්ඛම සුඛාය වේදනාය සම්පයුක්තා ධම්මා. මෙතන කියනවා කතමේ ධම්මා අදුක්ඛම සුඛාය වේදනාය සම්පයුක්තා. අදුක්ඛම සුඛ භූමියං කාමාවචරේ රූපාවචරේ අරූපාවචරේ අපරියාපන්නේ. අදුක්ඛම සුඛං වේදනං තපෙත්වා තං සම්පයුක්තෝ සංඥාක්ඛන්தோ සංඛාරක්ඛන්தோ විඥානක්ඛන්தோ ඉමේ ධම්මා අදුක්ඛම සුඛාය වේදනාය සම්පයුක්තා කියලා කියනවා. හරි. එතකොට මේ ඒ කියන්නේ දැන් මෙතන කියන්නේ මේ ස්කන්ධ වශයෙන් තමයි මෙතනත් කියලා තියෙන්නේ. මෙතන භූමිය කියලා කියනවා. අදුක්ඛම සුඛ භූමිය කියන්නේ අදුක්ඛම සුඛ සාගත සිත් වල කොහෙද ඇති වෙන්නේ? කාමාවචර මයික් ඔෆ් කරගමු. කාමාවචර, රූපාවචර, අරූපාවචර, අපරියාපන්න කියන භූමි හතරෙම තියෙන මේ අදුක්ඛම සුඛ සිත් ටික තමයි වේදනාව තියෙන සිත් ටික තමයි මෙතනදී ගන්න. ඒ සිත්වල යෙදෙන අදුක්ඛම සුඛ වේදනාව තබා ඉතිරි සංප්‍රයුක්ත ධර්ම ටික තමයි ගන්න. දැන් එතනදී අට කතාවේදී මෙන්න මේ වගේ දෙයක් කියනවා. මේක දිග විස්තරයක්. බලන්න. එතන කියනවා කාමාවචර කුසලතෝ චත්තාරෝ උපේක්ඛා සාගත චිත්තුප්පාද. කාමාවචර කුසලවල තියෙනවලු උපේක්ඛා සාගත සිත් හතරක්. චිත්තුප්පාද කියවම චෛත්‍යයක් තියෙනවා. අපි සිත් කියලා ගමුකෝ. සිත් තියෙනවා හතරක්. අකුසලතෝ ච අකුසල සිත් තියෙනවා හයක්. ඒ මේ අදුක්ඛම සුඛ වේදනාව සමග යෙදෙන. කාමාවචර කුසලස්ස විපාකතෝ දස. කාමාවචර කුසලවල විපාක තියනවලු 10ක්. අකුසලස්ස විපාකතෝ ච අකුසල විපාක තියනවලු 6ක්. කිරියතෝ ච ක්‍රියාසිත තියනවලු 6ක්. රූපාවචරං චතුත්ථඥානං කුසලතෝච විපාකතෝච කිරියත. මේ කියන්නේ චතුක්ක නාය ක්‍රමෙන් කියනවා හතරවෙනි ධානයේ කුසල සිත්, විපාක සිත්, ක්‍රියාසිත කියන මේ හතරවෙනි ධාන සිතුත් මෙතනට ගන්න කියලා තියෙනවා. මොකද ඒවත් අදුක්ඛම සුඛ වේදනාවත් එක්ක සම්ප්‍රයුක්තයි කියලා. ඊළඟට කියනවා චත්තාරෝ අරූපාවචර කුසලතෝච විපාකතෝච කිරියතෝච. මේ අරූපාවචර කුසල විපාක ක්‍රියා කියන ඒ සිත් හතර කොටසම ගන්න කියලා තියෙනවා. අරූපාවචර සිත් හතරයි, ඒ හතරේ කුසල විපාක ක්‍රියා කියන කොටස් තුනම ගන්න වෙනවා. ඊළඟ ලෝකෝත්තරං චතුත්ථඥාන කුසලතෝච විපාකතෝච. ඒ කියන්නේ ලෝකෝත්තර සිත් ගන්න කියනවා මේ චතුත්ථඥානයත් එක්ක උපදින ලෝකෝත්තර සිත් ගන්න කියනවා මාර්ගසිත. ඒ වගේම ඵලසිත. කුසල කියන්නේ මාර්ගසිත, විපාක කියන්නේ ඵලසිත. ඒ සමග උපදින අදුක්ඛම සුඛ වේදනාව තබා අදුක්ඛම සුඛං වේදනං තපෙත්වා ඉමේ ධම්මා අදුක්ඛම සුඛාය වේදනාය සම්පයුක්තා කියලා කියනවා. ඔන්න ওই ටික ගත්තාම ඒ සිත්වල තියෙන අදුක්ඛම සුඛ වේදනාව හැර ඉතුරු ටික ගත්තාම ඒ සිතුයි චෛතසික ධර්මයෝයි ඒ ටික කියනවා අදුක්ඛම සුඛාය වේදනාය සම්පයුක්තා ධර්මා කියලා. ඒ වගේම මේ මෙතනදී තව කොටසක් කියනවා. මේක අපිට පසුවත් එනවා. අපි දැනටත් පොඩ්ඩක් කියමු. මෙතන කියනවා තිස්සෝච වේදනා රූපංච නිබ්බානංච ඉමේ ධම්මා නවත්තම්බා සුඛාය වේදනාය සම්පයුක්තාතිපි දුක්ඛාය වේදනාය සම්පයුක්තාතිපි අදුක්ඛම සුඛාය වේදනාය සම්පයුක්තාතිපි කියලා කියනවා. ඒ කියන්නේ තිස්සෝච වේදනා වේදනා තුනක් කියනවලු. ඒ තුනයි. හරි? තුන් වේදනාව. ඒ වගේම රූප, සියලු රූප, නිර්වාණ කියන ඒවා මේ කියන්නේ එපාලු
සුඛාය වේදනාය සම්පයුක්තවා කියලා කියන්නත් එපාලු. දුක්ඛාය වේදනාය සම්පයුක්තවා කියලා කියන්නත් සුදුසු නැහැ කියනවා. අදුක්ඛම සුඛාය වේදනාය සම්පයුක්තයි කියලාත් කියන්න සුදුසු නැහැ කියලා කියනවා. ඒක තමයි මෙතෙන් කියන්නේ. ඒ කියන්නේ වේදනාව කියන එකයි වේදනා චෛතසිකයයි වේදනා චෛතසික තිස්සෝච වේදනා. තිස්සෝච වේදනා කියන්නේ මෙතන තුනක් මොකක්ද කියන්නේ? සුඛ දුක අදුක්ඛම සුඛ කියන මේ වේදනා තුන සහ සියලු රූප ඒ වගේම නිර්වාණ ධාතුව කියන එක මේ සුඛාය වේදනාය සම්පයුක්ත කියලා කියන්නත් බෑ, දුක්ඛාය වේදනාය සම්පයුක්ත කියලා කියන්නත් බෑ, අදුක්ඛම සුඛාය වේදනාය සම්පයුක්ත කියන්නත් බෑයි කියලා මෙතනදී විස්තරය කියනවා. හොඳයි, අපි ඕක මතක තියාගෙන අපි දැන් බලමු දැන් නිර්වාණය සුඛයි කියලා කියනවනේ. ඔව්. ඒකට නිර්වාණය ඔව්. හොඳයි, මේ ප්‍රශ්නේ අහපෙක. නිර්වාණය සුඛයි කිව්වට ඒකට කියනවා අවේදිත සුඛයක් එතන තියෙන්නේ කියලා. ඒ කියන්නේ විඳින්න පුළුවන් සෝයක් නෙවෙයි එතන තියෙන්නේ. දැන් විඳින්න නම් නාම ධර්මත් එක්ක යෙදෙන්න එපායි. එහෙම නාම ධර්මත් සමග යෙදෙන්නේ නැහැ. සිත්සාම චෛතසික ධර්මයක් හැටි නිර්වාණය යෙදෙන්නේ නැහැ කොහොමද? ඒ වගේම මේ ඒක අවේදිත සුඛයක් හැටියට තමයි නම් කරන්නේ. සිතක් නැති නිසා. ඔව්, ඒක නිර්වාණය අරමුණු කරන්න පුළුවන්. අරමුණක් හැටියට නිර්වාණය අරමුණු කරන්න පුළුවන්. නමුත් නිර්වාණය කියන ධර්මය ඒක සුඛයත් එක්ක සංප්‍රයුක්ත වෙනවා. සංප්‍රයුක්ත කියලා කියන්නේ මොකද්ද? සිතත් එක්ක එකට උපදින, එකට නිරුද්ධ වෙන, එකම අරමුණක් ගන්න, ඒ එකම තැනක පහළ වෙන අර්ථයෙන් ගන්න. එතකොට ඒක සිතත් එක්ක සංප්‍රයුක්ත ධර්මයක් හැටියට ගන්න බෑ කොහොමද? එතකොට වේදනාවත් එක්ක සංප්‍රයුක්ත භාවයක් නැහැ. නිර්වාණය කියන එකේ හට ගැනීමක් නැහැනේ. ඒ අතින් ගත්තත් අපිට නිර්වාණය කියන එක ගන්න බෑ. මේක මේ විදිහට අර්ථ දක්වලා ගන්න බෑ. ඊට අමතරව කියනවා මේ නිර්වාණ සුවය කියලා කිව්වට ඒක අවේදිත සුවයක් කියලා කියනවා. හොඳයි. එතකොට මෙතන මේ නිර්වාණය කියලා ගන්නේ අර පරිනිර්වාණයෙන් පස්සේ එන නිර්වාණය. එහෙම නෙවෙයි. නිර්වාණය කියලා ගන්නෙම නිර්වාණ ධාතුව. නිර්වාණ ධාතුව කියන්නේ පරමාර්ථ වශයෙන් ලැබෙන නිර්වාණ ධාතුව තමයි අපි ගන්න. නිර්වාණ ධාතුව. ඔව්. ඒක යම් කෙනෙකුට නිර්වාණ ධාතුව කියන එක දැන් දකින්න අවස්ථා ගොඩක් තියෙනවානේ. දැන් නිර්වාණය අරමුණු වන අවස්ථා ගොඩක් තියෙනවානේ. එතකොට කියන්නේ ගෝත්‍ර භූසිතටත් අරමුණු වෙන්නේ නිර්වාණයනේ. එතකොට මාර්ගසිත ඵලසිත කියන ඒවට අරමුණු වෙන්නේ නිර්වාණය. එතකොට අන්න ඒ අවස්ථාවේදී අරමුණු වෙනවා. නමුත් මේක වේදනාවත් එක්ක සංපයුක්තයි කියලා ගන්න බෑ. සංපයුක්ත ගතිය තියෙන්නම සතර සංප්‍රයෝග ලක්ෂණ වලින් එකතු වෙනවා. එතකොටයි සංපයුක්ත වෙන්නේ. ඒකින්ද එහෙම ගන්න බෑ කියලා මෙතෙන්දි කියනවා. හොඳයි, අපි ඉදිරියට යමු. එතකොට ඔන්න අදුක්ඛම සුඛාය වේදනාය සංපයුක්ත ධම්මා කියනකොට එනවා අපිට මුලින්ම කිව්ව කාමාවචර කුසලතෝ චත්තාරෝ උපේක්ඛා සහගත හිතුප්පාද. එතකොට අපි ගන්නවා උපේක්ඛා සහගත කුසලවල තියෙනනේ. එතකොට උපේක්ඛා සහගත ඥාන සංපයුක්ත අසංකාරික සිත, උපේක්ඛා සහගත මේ සිත් ඔක්කොම උපේක්ඛා සහගතයි. අදුක්ඛම සුඛ වේදනාවත් එක්කනේ සංපයුක්ත වෙන්නේ කියලා තියෙන. එතකොට ඒ සිත් ගන්නකොට ගන්න වෙන්නේ උපේක්ඛා සහගත සිත් ටික ගන්න වෙන්නේ. එතන මේ විදිහට හතරක් අපිට ලැබෙනවා. උපේක්ඛා සහගත ඥාන සංපයුක්ත අසංකාරික, උපේක්ඛා සහගත ඥාන සංපයුක්ත සසංකාරික, උපේක්ඛා සහගත ඥාන විප්‍රයුක්ත අසංකාරික, උපේක්ඛා සහගත ඥාන විප්‍රයුක්ත සසංකාරික කියලා සිත් හතරක් ලැබෙනවා. ඊට පස්සේ කියනවා අකුසලතෝච්ච අකුසල සිත් හයක් ලැබෙනවා. මොනවද? උපේක්ඛා සහගත දිට්ඨිගත සංපයුක්ත අසංකාරික සිත්, උපේක්ඛා සහගත දිට්ඨිගත සංපයුක්ත සසංකාරික සිත්, උපේක්ඛා සහගත දිට්ඨිගත විප්‍රයුක්ත ශබ්ද වැඩි කරන්න නම් හඩේ හඩ වාදි කියලා. අනිත් පැයටත් එහෙමද? අපිට ඇහෙනවා. අපිට ඇහෙනවා සර්. එහෙනම් ඕකේ වොලියුම් එක පොඩ්ඩක් මදි සර්. ඇහෙනවා මදි. ඒකට එක විදිහට මේ පැත්තේ තියෙන වරදක්ද මන් දන්නේ. හොඳයි. අකුසලතෝච්ච කියව මේ අකුසල සිත් ගොඩේ තියෙන උපේක්ඛා සහගත සිත් ටික තමයි මෙතන අරන් තියෙන්නේ. ඒ කියන්නේ
උපේක්ෂා මේ මෙතන පෙන්වන සිත් ටික උපේක්ෂා සහ දිට්ඨිගත සම්පයුක්ත අසංකාරික සිත් සසංකාරික සිත් ඒ වගේම දිට්ඨිගත විප්‍රයුක්ත අසංකාරික සිත් සසංකාරික සිත් උපේක්ඛා සහගත උද්දච්ච සම්පයුක්ත සිත් උපේක්ඛා සහගත විචිකිච්ඡා සම්පයුක්ත කියන ওই සිත් 6 තමයි එතකොට අපිට මේ අකුසලතෝච කියන එකෙන් ලැබෙන්නේ. හරි. අපි දැන් යනවා ඊළඟ කොටසට. ඒ තමයි කාමාවචර කුසලස්ස විපාකතෝ දස. අන්න කාමාවචර කුසල විපාක 10ක් තියෙනවා. මොනවද මේ කාමාවචර කුසල විපාක? මේ බලන්න මේ කුසල විපාක මේ අහේතුක ගොඩේ තියෙනවා කුසල විපාක ටිකක් නේ. අහේතුක කුසල විපාක සිත් 6ක් තියෙනවා උපේක්ෂා සාගත. ඒ තමයි උපේක්ඛා සාගත චක්කු විඤ්ඤාණ, සෝත විඤ්ඤාණ, ගාන විඤ්ඤාණ, જીවහා විඤ්ඤාණ, ඒ වගේම උපේක්ඛා සාගත සම්පටිච්ඡන සිත, කුසල විපාක උපේක්ඛා සාගත සම්තිරණ සිත. මේ ඔක්කොම කුසල විපාක අහේතුක සිත් 6ක් ලැබෙනවා එතන. ඊළඟට අපි ගත්තොත් මහා විපාක ගත්තොත් සෝමනස්ස සාගත ඥාන සම්පයුක්ත අසංකාරික සිත් සමා වෙන්න ඕනේ. මෙතනත් මගේ අතින් වැරදීමක් කරලා තියෙනවා. මෙතන වෙන්න ඕනේ සෝමනස්ස සහගත නෙවෙයි උපේක්ඛා සහගත. උපේක්ඛා සහගත ඥාන සම්පයුක්ත අසංඛාරික සිත ආදී වශයෙන් මෙතන උපේක්ඛා සිතුත් ලැබෙන්න ඕනේ 4ක්. හරි? එතකොට මෙතන සිත් 10ක් මෙතන ලැබෙනවා. ඒ වගේම මේ අකුසලස්ස විපාකතෝච කියලා කිව්වහම අකුසල විපාක 6කුත් තියෙනවා. උපේක්ෂා සාගත. ඒ තමයි අකුසල විපාක චක්කුසෝත ගාන ජීවහා ඒ වගේම සම්පටිච්ඡන සම්තිරණ කියන අකුසල විපාක උපේක්ෂා සිත් 6කුත් ලැබෙනවා. ඊළඟට කිවියතෝච කිව්වහම උපේක්ඛා සාගත පංචද්වාරා වර්ජන සිත උපේක්ඛා සාගත මනෝද්වාරා වර්ජන සිත කියන දෙක ලැබෙනවා අහේතුක සිත් ගොඩේ තියෙන උපේක්ඛා සාගත සිත් දෙකට. ඊළඟට උපේක්ඛා සාගත ඥාන සම්පයුක්ත අසංකාරික උපේක්ඛා සාගත ඥාන සම්පයුක්ත සසංකාරික මේ ක්‍රියාසිත මේ අර කාම සෝබන සිත් ගොඩේ තියෙන ක්‍රියාසිත 4ක් මෙතන ඇවිල්ලා තියෙනවා. එතකොට බලන්න මේ කිරියතෝ ච කියනකොට මෙතන සිත් 6ක් ඇවිල්ලා තියෙනවා ක්‍රියාසිත. එතකොට කාමාවචර සිත් සියල්ලම අදුක්ඛම සුඛ අදුක්ඛම සුඛ සිත් කියලා කියනකොට 32ක් ලැබෙනවා. ඊළඟට කියනවා රූපාවචරං තතුත්ථඥානං කුසලතෝච විපාකතෝච කිරියතෝච. එතකොට චතුක්ක නාය ක්‍රමයෙන් ගත්තාම චතුත්ථ ධාන කුසල විපාක ක්‍රියා කියන සිත් තුනම උපේක්ඛා සහගතයි. නැත්නම් අදුක්ඛම සුඛ වේදනාවත් එක්ක යෙදෙයි. ඊළඟට පංචක නාය ක්‍රමයෙන් ගත්තාම පංචක ධාන ක්‍රමයෙන් පංචම ධාන කුසල විපාක ක්‍රියා කියන සිත් තුනත් මේ අදුක්ඛම සුඛ වේදනාවත් එක්ක සම්ප්‍රයුක්තව යෙදෙන්නේ. අපි පොදුවේ ගත්තාම රූපාවචර සිත් 3ක් කියලා කියන්න පුළුවන්. මෙන්න මේ විදිහට රූපාවචර සිත් 3ක් කියලා කියන්න පුළුවන්. ඒක කියන්නේ පංචම ධානයේ කුසල විපාක ක්‍රියා කියන සිත් 3 හැටියට හිතන්නකෝ දැනට. ඊළඟට චත්තාරෝ අරූපාවචරා කුසලතෝච විපාකතෝච කිරියතෝච. අපි දන්නවා අරූපාවචර සිත් සෑම සිතක්ම උපේක්ඛා සහගතයි. ඒ කියන්නේ කුසල සිත් විපාක සිත් ක්‍රියා සිත් ඒ සියල්ලක්ම උපේක්ඛා සහගතයි. එතකොට අපි හිතුවොත් එහෙම ආකාසානංචායතන කුසල සිත, ආකාසානංචායතන විපාක සිත, ආකාසානංචායතන ක්‍රියා සිත, ඒ විදිහට අපිට නේව සංඥා නාසඤ්ඤායතන කුසල සිත, විපාක සිත, ක්‍රියා සිත දක්වා අපිට ලැබෙනවා සිත් 12. අන්නේ සිත් 12ම උපේක්ඛා සහගතයි. එතකොට බලන්න ලෞකික සිත් කීයක් උපේක්ඛා සහගතද කියලා. ඒ තමයි අපිට කලින් ආවා කාමාවචර සිත් 32ක් නේ. ඊට පස්සේ රූපාවචර සිත් 3ක් ආවා. දැන් අරූපාවචර සිත් 12ක් වෙනවා. එහෙමනම් ඒ සිත් 47ම උපේක්ඛා සහගතයි. එතකොට ලෝකුත්තර සිත් ගත්තාම චතුත්ථ ඥානං කුසලතෝච විපාකතෝච කියලා තියෙනවා. පංචක ණය ක්‍රමයෙන් ගත්තාම චතුත්ථ ධාන සිත් ගත්තාම ඒ කියන්නේ පංචක ණය ක්‍රමයෙන් නම් පංචම ධාන. පංචම ධාන සෝවාන් මාර්ග සිත, පංචම ධාන සෝවාන් ඵල සිත, පංචම ධාන සකදාගාමී මාර්ග සිත, පංචම ධාන සකදාගාමී ඵල සිත, පංචම ධාන අනාගාමී මාර්ග සිත, පංචම ධාන අනාගාමී ඵල සිත, පංචම ධාන අරහත් මාර්ග සිත, පංචම ධාන අරහත් ඵල සිත කියන මේ සිත් 8ම අදුක්ඛම සුඛ වේදනාවත් එක්ක සම්ප්‍රයුක්ත වෙච්ච ධර්ම.
හේතුව මොකද්ද? මේ සියල්ලෙම තියෙන වේදනාව උපේක්ඛා සාගත. ඒකින්ද එතන සිත් 8ක් අපිට ලැබෙනවා. දැන් මේ උපේක්ඛා වේදනාවත් එක්ක සම්පේක්ෂ වෙච්ච සිත් සියල්ල අපිට ලැබෙනවා 55ක් හැටියට. මොකද කලින් පිටුවේ තිබුණ 47ක්, ඒ 47ට මේ 8 එකතු කරාම සිත් 55ක් ලැබෙනවා. ඒක උපේක්ඛා වේදනාවත් සමග සම්ප්‍රයුක්ත වෙච්ච සිත් 55යි. මේක හොඳට මතක තියාගන්න ඕනේ අංකයක්. හරි. ඊළඟට ඒ සමග සම්ප්‍රයුක්ත වෙන්නේ මොනවද? අපිට ලේසි දැනගන්න දැන් චෛතසික 52කින් සම්ප්‍රයුක්ත නොවන්නේ මොනවද කියලා දැනගන්න. දැන් බලන්න උපේක්ඛාව තියෙනවා නම් එතන ප්‍රීතිය තියෙන්න බෑ. උපේක්ඛාව තියෙනවා නම් දෝමනස්සේ තියෙන්නත් බෑනේ. එහෙමනම් දෝමනස්ස සිත් වලට ඒ කියන්නේ ද්වේෂ මූල සිත් වලට පමණක්ම පොදු වෙච්ච දෝෂ ඉස්සා මච්චරිය කුක්කුච්ච කියන ටික ලැබෙන්නේ නැහැ. නමුත් විචිකිච්ඡා වගේ ලැබෙනවා නේද? ඒ විචිකිච්ඡා සිතම උපේක්ඛා සහගතනේ. විචිකිච්ඡා සම්පයුක්ත සිත. ඒකින්ද විචිකිච්ඡා වගේ දේවල් ලැබෙනවා. නමුත් මෙන්න මේ බලන්න පීති දෝෂ ඉස්සා මච්චරිය කුක්කුච්ච කියන පහ ලැබෙන්නේ නැහැ. එහෙමනම් අපිට චෛතසික ධර්ම කීයක් ලැබෙනවද මේ 55න් සමාන 52කින් මේ පහ අඩු කරාම චෛතසික ධර්ම 47ක් ලැබෙනවා. 46යි නේද සර්? මෙතන අඩු කරේ අපි ප්‍රීති දෝෂ ඉස්සා මච්චරිය කුක්කුච්ච කියන පහ විතරයි අඩු කරේ දැනට. දැන් මේ සිත් එක්ක සම්ප්‍රයුක්ත වෙච්ච සියලුම චෛතසිකනේ. එතකොට 47යි. හැබැයි දැන් උපේක්ඛා වේදනාව සමග සම්ප්‍රයුක්ත ඒවා වන්නකොට අපි ඔන්න වේදනාවත් අයින් කරනවා. එතකොට අපිට චෛතසික කියලා ලැබෙනවද? 46. මම මේ වෙනම ගත්තේ මෙතන ආපහු වේදනාව අයින් කරනවා කියලා පෙන්වන්න ඕනේ. හින්දා එතකොට චෛතසික ධර්ම 46ක් ලැබෙනවා. අපි පොදුවේ ගත්තාම උපේක්ඛා වේදනාව සමග සම්ප්‍රයුක්ත සිත් 55ක් තියෙනවා. උපේක්ඛා වේදනාව සමග සම්ප්‍රයුක්ත වෙච්ච චෛතසික ධර්ම 46ක් තියෙනවා. 52කින් අපි අඩු කරා වේදනාව පීති දෝෂ ඉස්සා මච්චරිය කුක්කුච්ච කියන 6 අයින් කරා. එතකොට 46ක් ලැබෙනවා. මෙතන ස්කන්ධය කී දෙනෙක් තියෙනවද? 3යි. මොනවද 3? සංඥා සංස්කාර විඥාන. හරිම හරි. සංඥා සංඛාර විඥාන. වේදනාව එන්නේ නැහැ. වේදනාව හැරලානේ ගත්තේ නේද? හොඳයි. ආයතන 2යි. මොනවද? මන ආයතනයයි ධම්මායතනය. හරි. ධාතු ධාතු 3යි. මතක තියාගන්න මතකද අපි දෙපස් විඥාන දෙපස් විඥානාව බොහොම හොඳයි. දෙපස් විඥානාව ඊට පස්සේ අපිට ආවා මොනවද ආවේ? උපේක්ඛා සාගත සංකීර්ණ සිත්තාව, සම්පටිච්ඡන සිත්තාව නේද? පංචද්වාර ක්‍රියාසිත. පංචද්වාරා වර්ජනාව, මනෝද්වාරා වර්ජනත් වෙනවනේ. ඔව්. එතකොට ධාතු ගොඩක් තියෙනවානේ. 7යි. හරි. මොකක්ද අයින් වෙන්නේ? මෙතන ධාතු ගැන කතා කරනකොට පහසුම දෙයක් තමයි දැන් රූප මෙතන ලැබුණාද? නැහැ. රූප නැහැනේ. මෙතන තියෙන සිත් සහ චෛතසික. එහෙමනම් ධාතු කීයක් අයින් වෙනවද රූප ටික අයින් වෙනකොට? 5ක් අයින්. ඊට වඩා අයින් වෙනවා. 10ක්. 10ක් අයින් වෙනවානේ. බාහිර රූප වලටත් ගන්නවානේ. 10ක්. 10ක් ඔන්න ඒ 10 අයින් කරාම ඊට පස්සේ අපි බලන්න ඕනේ ඉතුරු 8 ගැන. හරි? එතකොට දැන් චෛතසිකයේ තියෙන හින්දා ධම්ම ධාතුව කොහොමත් අපිට ලැබෙනවානේ. ඊට පස්සේ සප්ත විඥාන ධාතු වලින් මොනවද මේකට අයිති වෙන්නේ කියලා බලන්න ඕනේ. සප්ත විඥාන ධාතු වලින් මොනවද මේකට අයිති වෙන්නේ? අපි ගත්ත චක්කු ධාතුව අයිති වෙනවද? සෝත ධාතුව sorry සමා වෙන්න. චක්කු විඥාන චක්කු විඥාන ධාතුව අයිති වෙනවද? ඔව් අයිති වෙනවා. සෝත විඥාන ධාතුව විඥාන ධාතුව ගාන විඥාන ධාතුව අයිති වෙනවා. විඥාන ධාතුව රූප විඥාන ධාතුව අයිති. කාය විඥාන ධාතුව නෑ සර්. නෑ ඒක. කාය විඥාන ධාතුව බොහොම හොඳයි. හොඳ කල්පනාවෙන් ඉඳලා තියෙනවා. මනෝ ධාතුව පංචද්වාරා වර්ජන රජ්‍යනේ තියෙනවා සර්. සම්පටිච්ඡන තියෙනවා. ඒකට මනෝ ධාතුවක් තියෙනවා. මනෝ විඥාන ධාතුව ඔව්. හයක් විඥාන ධාතු වලින් හයක් වෙනවනේ. සප්ත විඥාන ධාතු වලින් හයක්ම එනවා. නේද?
ඊළඟට ධම්ම ධාතු වෙනවා. ඒකට ධාතු කීයද ඔක්කොම? ධාතු 7යි. සත්‍යෝ කොච්චරක් ඉන්නවද? දැන් බලන්න මෙතන අපි කතා කරා උපේක්ඛා සාගත ගන්නකොට ලෞකික සිතුත් කතා කරා ලෝකෝත්තර සිතුත් කතා කරානේ. එතකොට සත්‍ය කී දෙනෙක් ඉන්නවද? තුනයි. සත්‍ය තුනයි. මොනවද සත්‍ය තුන? දුක්ඛ සත්‍ය සත්‍ය, සමුදය සත්‍ය, මාර්ග සත්‍ය. මාර්ග සත්‍ය. හරි. බොහොම හොඳයි. එතකොට ඒක හරි. ඊළඟට මගේ ප්‍රශ්නේ. මේ ත්‍රිකය නිප්පදේශද සප්පදේශද? සප්පදේශ. සප්පදේශයි. සබ්බදේශ. හරි. හේතුව මොකද්ද? සියලුම ධර්ම අයත් වන්නේ මොනවද අයිති වෙන්නේ නැති ධර්ම? නිර්වාණය. වාණි. රූපයි. රූප 28යි නිර්වාණය. තව 28යි නිර්වාණය. අපි මේ මෙතනත් මේව ටිකක් තරලා නේද කිව්වේ? නේ? එතකොට වේදනා මේ චෛතසික ධර්මත් අතරලා කතා කරේ නේ. ඒතර ඒ ටිකක් එන්නේ නැහනේ. ඒ බලනකොට මේක සප්පයි. එතකොට ඊළඟ ප්‍රශ්නේ. මේක ආදි ලබ්ධ නාම ත්‍රිකයක්ද සර්ව ලබ්ධ නාම ත්‍රිකයක්ද? සර්ව ලබ්ධ. දැන් වේදනා ත්‍රිකය කියලා කිව්වේ මේක පටන් ගත්තේ කොහොමද? සුඛාය වේදනාය සම්පයුක්ත ධම්මා. ඒතර මුල් නමින් නෙවෙයි මේක නම් කරලා තින්නේ වේදනාව කියලා නේද? පොදු නමක් නේ. ඒතකොට මේ හැම පදයක්ම සලකලා ඒකට පොදු නමක් දාලා තියෙනවා. එහෙනම් ඒකට අපි කියනවා සර්ව ලබ්ධ නාම ත්‍රිකය. හරි. අපි දැන් බලමු මේකට උත්තර ගත්තාම මෙන්න මේ විදිහට. මේ සිත් 55යි උපේක්ඛා වේදනාව සමග සිත් 55යි උපේක්ඛා වේදනාව සමග සංපයුක්ත චෛතසික ධර්ම 46යි ඊළඟ ස්කන්ධය ආපතව 3ක් ආයතන 2ක් ධාතු 7ක් සත්‍ය 3ක් කියලා ආවා. මෙන්න මේ වැදගත් කාරණයක් තියෙනවා මෙතන. මේ තමයි පංචම ධානික ලෝකෝත්තර සිත් 8හි චෛතසික 33 බැගින් තියෙනවා කියලා තියෙනවා. එතකොට වේදනාව හැර තියෙන්නේ 32යි. මේක වැදගත් වෙන්නේ මේ සත්‍ය ගැන කතා කරනකොට. ඒක පොඩ්ඩක් මතක තියාගන්න. මේ භාවනා පොතේ පිටුවංක 30 පළමු ඡේදය පොඩ්ඩක් නිවර්ති කරගන්න ඕනේ. තමයි ඉතිරි මාර්ග චිත්තුප්පාද කියන එක 26 වෙන්න ඕනේ. ඵල චිත්තුප්පාද කියන එක 33 වෙන්න ඕනේ. අන්න ඒ විදිහට ගන්න ඕනේ. මේ ටික සත්‍ය විමුක්ත වෙනවා කියලා එතනදී හදාගන්න පොඩ්ඩක්. හොඳයි. මේක එතකොට සප්පදේශ ටිකයක්. ඒ වගේම සර්ව ලබ්ධ නාම ටිකයක්. අපි පොඩ්ඩක් භාවනා පොතට ගිහිල්ලා තව ටිකක් බලමු. භාවනා පොතට ගියොත් හරි. භාවනා පොතට ගියොත් මෙන්න අපි අදුක්ඛම සුඛාය වේදනාය සංපයුක්ත ධම්මනේ බැලුවේ. එතකොට මෙතන කියනවා උපේක්ෂාසිත 550 කියන්නේ 55යි. අපිට ආවනේ. සංපයුක්ත වේදනා ප්‍රීති දෝෂ ඉස්සා මච්චරී කුක්කුච්ච වාජික චෛතසික ධර්ම 46ක් ලැබෙනවා. මේ ධර්ම ස්කන්ධ වශයෙන් 3යි, ආයතන වශයෙන් 2යි, ධාතු වශයෙන් 7යි. එතකොට අපි බලමු ස්කන්ධ වශයෙන් තෙවදෑරුම් වෙන්නේ කොහොමද? මේ 46ක් වෙච්ච චෛතසික ධර්මයන් අතරින් සංඥා චෛතසිකය සංඥා ස්කන්ධය වෙනවා. ඉතිරි චෛතසික ධර්ම 45ම සංස්කාර ස්කන්ධය වෙනවා. එතකොට උපේක්ෂා සාගත සිත් 55 මොකද්ද? විඥාන ස්කන්ධය. එතකොට ස්කන්ධ වශයෙන් තෙවදෑරුම් වෙනවා. ආයතන වශයෙන් ගත්තාම දෙවදෑරුම් වෙනවා. ඒ උපේක්ෂා සාගත සිත් 55ම මන ආයතනේ, චෛතසික 46ම ධම්මායතනේ වෙනවා. ඒකට ආයතන දෙකයි. ධාතු වශයෙන් ගත්තොත් සත්‍යදෑරුම් වෙනවා. අපිටත් ආවයි උත්තරේනේ. කොහොමද වෙන්නේ? චක්කු විඥාන දෙසිත චක්කු විඥාන ධාතුව වෙනවා. සෝත විඥාන දෙසිත සෝත විඥාන ධාතුව. ගාන විඥාන දෙසිත ගාන විඥාන ධාතුව. ජීවහා විඥාන දෙසිත ජීවහා විඥාන ධාතුව. ඊළඟට
පංචද්වාරාවජන සිතත් ඒ වගේම සම්පටිච්ඡන දෙසිතත් ගත්තාම මනෝ ධාතුව වෙනවා. ඒ වගේම ඉතිරි උපේක්ෂා සහගත සිත් 44. ඔව් සිත් කීයක්ද? 44යි. ඔව්. ගත්තාම මනෝ විඥාන ධාතුව වෙනවා. එතකොට මේ චෛතසික 46ම අපි යන්නේ ධම්ම ධාතුවටයි යන්නේ. එතකොට මේ විදිහට ධාතු 7 බැරුම් ධාතු වශයෙන් ගත්තාම ධාතු 7ක් වෙනවා. ආර්ය සත්‍ය හැටියට බලනකොට තෙවදෑරුම් වෙනවා. කොහොමද? ලෞකික උපේක්ෂා සාගත සිත් කියනවා 47ක්. හරි? ඒවත් එක්ක සංප්‍රයුක්ත වෙච්ච ලෝභය වර්ජිත චෛතසික 45 දුක්ඛ සත්‍ය වෙනවා. ඒ කියන්නේ ලෞකික සිත් වල තියෙන ලෝභය හැර ඉතුරු සියල්ලනේ සිතුයි චෛතසික ධර්ම. ඒතකොට සිත් තියෙනවා 47ක්, චෛතසික ධර්ම තියෙනවා 45. ඒ ටික දුක්ඛ සත්‍ය වෙනවා. ලෝභය යනවා සමුදය සත්‍ය. ලෝභය සමුදය සත්‍ය වෙනවා. උපේක්ෂා සහගත සතර මාර්ගයන් සමගියදී යෙදුනා වූ සංකප්ප වර්ජිත. ඒ දැන් අපිට මේ සංකප්ප වර්ජිත කියලා කියන්නේ අපි දැන් පංචම ධානය අනුව තමයි බලන්නේ නේද? උපේක්ඛා සහගත වෙනකොට ලෝකෝත්තර සිත් බලනකොට අපි බලන්නේ පංචම ධාන පාදක වෙච්ච සිත් ටික තමයි අපි බලන්නේ. එතනදී සම්මා සංකප්පය යෙදෙන්නේ නැහැ. මොකද එතන විතක්ක චෛතසිකේ නැති හින්දා. එතකොට සම්මා දිට්ඨි, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි කියන සෝවාන් මාර්ගාංග 7 දෙනා, ඒ වගේම සකදාගාමි මාර්ගාංග 7 දෙනයි, අනාගාමි මාර්ගාංග 7 දෙනයි, අරහත් මාර්ගාංග 7 දෙනාට අපි කියනවා මාර්ග සත්‍ය කියලා කියනවා. එතකොට ඉතුරු මාර්ග චිත්තෝත්පාද අපි කිව්ව නේද? අපි පොඩ්ඩක් වෙනස් කරලා එක කිව්ව නේද අතනදී? අපි කිව්වා කොහොමද අපි කිව්වේ? පංචම ධානයක ලෝකෝත්තර සිත් 8 චෛතසික 33 බැගින් තියෙන්නේ. ඒකට වේදනාව හරනම 32යි නේද? 32යි. එතකොට මාර්ග චිත්තුප්පාද ඉතිරි මාර්ග චිත්තුප්පාද 26. ඒ කියන්නේ සිතයි චෛතසික 25යි නේද? 7ක් කියන්නේ අතන දැන් 33 ගත්තාම අපි කිව්ව මාර්ගාංග මේ චෛතසික 33 කීයක් යනවද? මේ 33 කීයක් යනවද චෛතසික මාර්ගාංග හැටියට? මාර්ගාංග හැටියට 8ක් නෙවෙයි. 7යි නේද? ඒ උපේක් අදුක්කම සුඛ පංචම ධානයනේ. එතන 7ක් කියන්නේ 33න් 7ක් ගියාම 26යි. 26යි නේද? ඔව්. 33න් 7ක් ගියාම 26යි. මේක වේදනාව හරි 22 කියනවා. මාර්ග විචාරයත් අයින් වෙනවනේ. විචාරයත් අයින් වෙනවා. විචාරයත් අයින් වෙනවනේ. විචාරය අයින් වෙලා නේද මේ 33 ලැබෙන්නේ අපිට? නෑනේ 30 ඔක්කොම 36යි නේද? 36න් මේ විරති 3න් නෑ 38න් මේ විරති 3 එනවනේ. අපමඤ්ඤා අපමඤ්ඤා දෙකෙන් වුණාම 36 වෙනවා. 36න් අයින් වෙනවා මොනවද? විතක්ක වෙනාව විචාර විතක්ක විචාර පීති කියන තුනත් අයින් වෙනවා නේද? නේ 36න් තුනක් අයින් වෙනවා. විතක්ක විචාර පීති කියන තුන. එතකොට 33ක් වෙනවා. හැබැයි වේදනාවත් අයින් වෙනවා නේ. වේදනාවත් අයින් වෙනවා. එතකොට ඇත්තටම ඔක්කොම බැලුවොත් එහෙම මෙතනදී මේ මංගල මහත්මයා කියන්නකො පොඩ්ඩක් අපිට උදව්වක් කරන්න මෙතන. 32යි. අපි ඔක අපි මෙහෙම හදමුකෝ. 30 මාර්ග චිතේ 36යි චෛතසික. ඒකත් එක්කයි 37යි.
37න් අපිට දැන් හැමෝම හිතන් ඉන්නේ මාර්ගාංග 8ම තියෙනවා කියලානේ. එහෙම වුණොත් 37න් 7ම අඩු කරගන්නකො. එතකොට විතර්කය එක්ක කලින් අඩු වුණා හෝ මාර්ගාංග වශයෙන් අඩු වුණා හෝ ගියොත් 37න් 8ක් අඩු වෙලා තව 3ක් අඩු කරගන්න. ඇයි 3ක් අඩු වුනේ? වේදනාවයි ප්‍රීතියයි ਵਿਚාරයයි. ඉතින් ඔතෙන්ට හරිනම් විතර්කය කැමති නම් 3 වෙනුවට 4 විදිහට ගන්න. එහෙම නැත්නම් මාර්ගාංග එක්ක 8යි කියලා ගන්න. නැත්නම් 7යි කියලා ගන්න. 7යි කියලා ගත්තොත් විතර්කය එතනින් අඩු වුණා. 7යි කියලා ගත්තොත් විතර්කේ පස්සට අරගන්න. එතකොට විතර්ක ਵਿਚාර වේදනා ප්‍රීති 4ක් අඩු වුණා. එතකොට පැටලුණාද? පැටලුණා වගේ. ඔව්. හරි. අවතන අඩු වෙන්න ඕනේ කොහොම හරි. විතක්ක ਵਿਚාර ප්‍රීති වේදනා. විතක්ක ਵਿਚාර ප්‍රීති වේදනා කියන හතර අඩු වෙන්න ඕනේ. ඔව්. ඔව්. ඒ කියන්නේ 36න් නේ අඩු වෙන්න ඕනේ ටික. 36න් අඩු කරගන්නකෝ. එතකොට 36න් 4ක් ගියාම 32යි. හරි. ඔව් ඒකෙන් ආය 7ක් අඩු කරගන්නකෝ මාර්ගාංගඩ. මාර්ගාංග 7. ඔව් 32න් 7ක් අඩු කරාම 25යි. ඒකට සිත 25යි සිතයි 26යි. කරාම 26යි. හරි නේද එතකොට? හරි. හරි. එතකොට මාර්ග චිත්තුප්පාද 26යි. ඵල චිත්තුප්පාද 33යි කියන ඒ ටික සත්‍ය විනිර්මුක්ත වෙනවා. හරි. කොහොම හොඳයි. එතකොට දැන් මේ ත්‍රිකේ ගත්තාම සප්පදේශ ත්‍රිකයක් කියලා අපි කියනවා. ඒකට හේතුව තමයි මේ ධර්මතා කොටසක් අයින් කරලා තියෙන නිසා. හරි. ඒ වගේම සරල ලබ්ධ නාම ත්‍රිකයක් කියලා කිව්වා. මේ ටික මේක පදයට නම හැදලා තිබුණේ ඔක්කොම පොදුවේ තමයි නම් කරලා තින්නේ. ඒකින්ද මේකට සරල ලබ්ධ නාම ත්‍රිකයක් කියලා කිව්වා. අපි නැවත වරක් අපි ගියොත් එහෙම මේ භාවනා පොතට සෝයිකේ අර ඵලචිත්තෝත්පාද නැවත කියන්නේ ඵලචිත්තෝත්පාද කියන කොටත් එතන බලන්න මොනවද එන්නේ නැති කියලා. එතන එන්නේ නැතිත් ඒ ටිකම නේද? ඒ කියන්නේ අපිට මාර්ගාංග 8 අයින් කරන්න මාර්ගාංග 7 අයින් කරන්නේ නැහැ නේ අපි එතනදී. එතනදී බලන්න ඵලචිත්තෝත්පාද හැටියට ගන්නකොට චෛතසික ධර්ම කොහොමද එන්නේ? චෛතසික ධර්ම වලින් සාමාන්‍යයෙන් අපි 36ක් කියලා ගන්නවනේ. එතන 36මුත් අයින් කරන්න විතක්ක විචාර ප්‍රීති කියන තුන අයින් කරන්න මුලින්ම. ඊට පස්සේ 36න් 3ක් අයින් කරාම 33යි නේ. ඒකෙමු වේදනාවත් අයින් කරන්න. වේදනාවත් අයින් කරාම 32ක් වෙන්නේ නේ. වේදනා සම්ප්‍රයුක්ත කියනකොට ඒක ඒ ගන්නට හදා ගන්න. ඊළඟට අපි බැලුවොත් එතන පරචිත්තෝත්පාද කීයද සර්? 36 උත්පාද 33ක් දෙන්න ඕනේ. 3යි කිව්වා. 33ක් දෙන්න ඕනේ. ඕකල මෙහෙම හදන්නකෝ කෙටියෙන්. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ගන්න මාර්ගසිතක චෛතසික 36යි. එතකොට ඒකයි සිතයි 37යි. ඔය 37න් අඩු කරන්න වේදනා ප්‍රීති විතර්ක ਵਿਚාර. එතකොට 33යි. 37න් අඩු කරන්න 4ක්. එතකොට 33යි එන්නේ. හොඳයි. ඊළඟට අපි ආපහු නැවත වරක් යමු. අපි හිටපු තැනටම යමු. හොඳයි. දැන් බලන්න ඔන්න ඔහොමයි ලැබුණේ අපිට. හරි. එතකොට මාර්ග චිත්තුප්පාද 26යි ඵල චිත්තුප්පාද 33යි සත්‍ය විනිර්මුක්තයි කියලා අපි දැනගත්තා. ඒතර පොතේ print එක මේ හදා ගන්න වෙනවා නේද? හදා ගන්න. මෙතන පොඩි නිවැරදි කිරීමක් කරගන්න තියෙනවා පොතේ print එක. හරි? ඒක හදා ගන්න. ඊළඟට මේ තික මුක්ත ධර්ම කියලා කියනවා. තික මුක්ත ධර්ම තමයි අපිට අර මේ අට කතා කාණ්ඩයේ අවසානයේ ඡේදයෙන් අපිට කිව්වේ. ඒ තමයි අර වේදනා තුන. මොනවාද වේදනා තුන? අපි මේ කතා කරපු වේදනා තුන. ඒ තමයි සුඛ වේදනාව, දුක්ඛ වේදනාව, අදුක්ඛම සුඛ වේදනාව කියන ඒ තුන තමයි වේදනා තුන හැටියට මෙතන. අන්න ඒ වේදනා තුනයි රූප 28ක් ගත්තොත් ඒකත් නිර්වාණයක් ගත්තොත් මේ ධර්ම වලට නොකිය යුතුයි සුඛ වේදනාව හා සංපයුක්ත කියලා කියන්නත් නොකිය යුතුයි. එහෙමත් නොකිය යුතුයි දුක වේදනාව සමග සංපයුක්තයි කියලාත් නොකිය යුතුයි. අදුක්ඛම සුඛ වේදනාව සමග සංපයුක්තයි කියලාත් නොකිය යුතුයි කියලා මෙතන විශේෂයෙන් සඳහන් කරලා තියෙනවා. එතකොට මෙතනදී මේ
භාවනා පොතේ අපිට සඳහන් කරලා තියෙනවා මයික් ඔෆ් කරගන්න ප්‍රශ්නයක් තියෙනවා නම් කතා කරන්න. එතකොට මෙතනදී මේ භාවනා පොතේදී අපිට කියලා තියෙනවා සුඛ වේදනා 63. ඒ කියන්නේ මේ සුඛ අපි ගත්තේ මේ සුඛ වේදනා ගත්තම අපිට ආව එතන සුඛ වේදනාවත් යෙදෙන සිත් 63ක් ආවා. ඒ සුඛ වේදනා සිත් 63 තියෙන සුඛ වේදනා 63ක් තියෙනවානේ. ඒ එක එක සිතේ සුඛ වේදනාවක් තියෙනවා. එහෙනම් මේ සුඛ වේදනා කොච්චරක් තියෙනවද? මේ සිත් 63 63ක් තියෙනවා. එහෙනම් මේ සුඛ වේදනා 63ක්. එතකොට දුක්ඛ වේදනාව 3 දෙනාක්. මොනවාද දුක්ඛ වේදනා 3 දෙනා කියලා කිව්වේ? දුක්ඛ සහගත කාය විඥානයේ තියෙන දුක්ඛ වේදනාවක්, ඒ වගේම දෝෂ මූල සිද්දකේ තියෙන දෝමනස්ස වේදනාවක්. ගත්තාම ඒවා දුක්ඛ වේදනා. ඒ 3 දෙනා. උපේක්ඛා වේදනා සිත් අපිට 55ක් හම්බුණා. ඒ සිත් 55 තියෙන උපේක්ෂා වේදනා 55ත් අටවිසි රූපයත් නිර්වාණයත් යන මේ ධර්මයෝ මේ ත්‍රිකේත ඇතුළත් නොවන නිසා තමයි මේ සප්පදේශ ටික කියලා තියෙන්නේ. කියලා මෙතන විශේෂයෙන් සඳහනක් කරලා තියෙනවා මේ පොතේ. ඒක පැහැදිලිද? මොනවා හරි ප්‍රශ්න තියෙනවද සාකච්ඡා කරන්න? අපිට තව කෙටි වෙලාවක් තියෙනවා සාකච්ඡා කරන්න. ප්‍රශ්න වලින් ඒක පිටුව කීයද? සමාවෙන්න සර් පිටුව කීයද ඒක මුත දාන්න කියලා තියෙන්නේ? ඉන්න බලන්න. ඒක අවසානයේ තමයි තියෙන්න ඕනේ. පොඩ්ඩක් ඉන්න බලමු අපි. භාවනා පොතේ මෙතින් අන්තිම 27 පිටුවේ මේ 22 වෙනි ඡේදේ එකේ පිටුව තියෙන්නේ කීයද? 30 නේද? 30 පේ මේ පිටුවනේ. 30 පිටුවේ අන්තිමට මේ 22 වෙනි ඡේදේ මැදක ඉඳන් මම මේ පෙන්නුවේ. මෙතන මුලින්දන් කිව්වොත් මේ ශබ්දාවලියේ හෙවත් වේදනා ත්‍රිකේ වනාහි පරමාර්ථ ධර්මයන් පද තුනකින් වදාළ බැවින් ත්‍රික නම් වේ. ත්‍රිකයක් කියලා කිව්වේ පද තුනක් නිසා. පද තුනෙන් ලබන ලම් ඇති නිසා සර්ව ලබ්ධ නාම ත්‍රික නම් වේ. පද තුනෙන්ම ගත්ත වේදනා කියන වචනය අරන් තමයි මේකට නම හදලා තියෙන්නේ. ඒක නිසා තමයි කියන්නේ සර්ව ලබ්ධ නාම ත්‍රිකය කියලා. පොදුවේ හැම එකෙන්ම ලැබපු නමක් මේ. පද තුනෙන්ම ලැබපු නමක්. සුඛ වේදනා 63 දෙනද, දුක්ඛ වේදනා 3 දෙනාද, උපේක්ඛා වේදනා 55ද, අටවිසි රූපේද නිර්වාණයද යන මෙතෙක් ධර්මයන් මේ ත්‍රිකයට ඇතුළත් නොවන බැවින් සප්පදේශතික නම් වේ කියලා. මෙන්න මේ ධර්ම ටික අතහැරලයි කතා කරන්නේ. මුලින්ම වේදනාව කියන එක අතාරින නිසා මෙන්න මේ සුඛ වේදනා 63ක් අයින් වෙනවා. ඒ සිත් 63 යෙදෙන මේ දුක්ඛ සහ දෝමනස්ස කියන සිත් තුනේ යෙදෙන මේ දුක්ඛ වේදනාව අයින් වෙනවා. එතකොට උපේක්ඛා වේදනා සිත් 55 උපේක්ඛා වේදනාව සමග හට ගන්න සිත් 55 උපේක්ඛා වේදනාව කියන ඒ 55 උපේක්ෂා වේදනාවක්ම අයින් වෙනවා. ඒ වගේම රූප 28ක් මේකට අයිති නැහැ, නිර්වාණයත් අයිති නැහැ. ඒක නිසා මේ ත්‍රිකය සප්පදේශ ත්‍රික කියලා කියනවා. හොඳයි. දැන් ප්‍රශ්න අහන්න පුළුවන්. යම් කිසි තැනක් පැහැදිලි කරගන්න තියෙනවා නම් තවදුරටත් ප්‍රශ්න කරන්න පුළුවන්. ඒ නිසා තමයි අර පෙළ පොතේ තිස්සෝච වේදනා කියලා තියෙන්නේ. තිස්සෝච වේදනා කියන එක අර සිත් ගැන කියලා නැතුව තිස්සෝච වේදනා රූපංච නිබ්බානංච ීමේදන වත්තබ්බා සුඛාය වේදනා සම්පයුත්තා තීපි දුක්ඛාය වේදනා සම්පයුත්තා තීපි අදුක්ඛම සුඛාය වේදනාය සම්පයුත්තා තීපි. අන්න හරි එතනත් ඒ කිව්වම ඒක තමයි ඒ ටිකම තමයි මේ සවිස්තරව මෙතන සඳහන් කරලා තියෙන භාවනා පොතේ. එතකොට තිස්සෝ වේදනා කියලා කිව්වේ කියද්ද මේ වේදනා තුනක්. ඒ තුන තමයි සුඛ වේදනා. මොකද පළවෙනි පදයේ තියෙන සුඛාය වේදනාය සම්පයුත්තා ධම්ම. එහෙමනම් එතනදී අපි සුඛ වේදනාව අයින් කරා. ඊළඟ පදයේදී දුක්ඛාය වේදනාය සම්පයුත්තා ධම්මා කියනකොට දුක්ඛ වේදනාව අයින් කරා. ඊට අදුක්ඛම සුඛාය වේදනාය සම්පයුත්තා ධම්මා කියනම අදුක්ඛම සුඛ වේදනාව අයින් කරා. එතකොට ඒ වේදනා තුන තමයි ඔය තිස්සෝ වේදනා කියලා උතන කිව්වේ. ඒ ටිකම තමයි මේ දිග ඇරලා මෙතන පෙන්නන්නේ සුඛ වේදනා. ඇත්තටම සුඛ වේදනාව කිව්වට සුඛ වේදනා 63ක් තියෙනවා. මොකද සිත් 63ක් ගැන අපි කතා කරන්නේ. ඒ විදිහටයි ගන්න. එතකොට දුක්ඛ වේදනාව කියලා කිව්වට ඒක දුක්ඛ වේදනා 3ක් තියෙනවා. ඒ සිත් තුනේම යෙදෙන දුක්ඛ වේදනා. එතකොට අදුක්ඛම සුඛ වේදනා කිව්වහම
ඒ සිත් 55ක යෙදෙන අදුක්ඛම සුඛ වේදනා 55ක් ගැන කතා කරනවා. අන්න ඒ ආකාරයෙන් තමයි මෙතන විස්තර ඇතුළු කියලා තියෙන්නේ. ඒ ටික මේ ගොඩට ඇතුල් වෙන්නේ නැහැ. මේ ත්‍රිකයට ඇතුළත් වෙන්නේ නැහැ. ඒ ත්‍රිකයට පිටින් තියෙන්නේ. ඒ වගේම රූප 28 ගත්තත් නිර්වාණ ධාතුව ගත්තත් ඒ ටිකත් මේකෙන් බාහිරයි. ඒකයි අපිට මේක සප්පදේශ කියලා දෙන්නේ. තවත් මේකෙන් වෙනත් ප්‍රදේශයක් තියෙනවා. මේක හැර තවත් ප්‍රදේශයක් තියෙනවා මේකට අයිති නැති. ඒකයි සප්පදේශ කියලා කිව්වේ. හොඳයි. තවත් ප්‍රශ්න තියෙනවා නම් අදහස් හෝ ප්‍රශ්න හෝ නොතේරෙන තැනක් හෝ වේගය වැඩිද වේගය මදිද මොකද ඒව ගැන වුණත් අපිට අදහසක් දෙන්න ඉදිරියේදී කරන්න. මම ඇත්තටම කියන්නේ. සමාවෙන්න කියන්නේ. භාවනා පොතේ පිටුව 30 නිවැරදි විය යුතු දේ කොතනද? නිවැරදි විය යුත්තේ සත්‍ය වශයෙන් ගන්න තැන. මෙතන තියෙනවා මේ ඉතිරි මාර්ග චිත්තෝත්පාද සත්විස්ස කියලා තියෙනව නේද? නේද? ඔව්. ඒ එතනදී අපි කිව්වේ කීයක් කියලා හදා ගන්න කියලාද? 26යි. ඒකට සවිස්ස වෙන්න ඕනේ. මේ අල් තයන්න අයින් කරන්න වෙනවා. සවිස්ස වෙන්න ඕනේ. ඒකට 26යි. එතකොට 26ක් විය යුතුයි. 26ක් විය යුතුයි. ඵල චිත්තෝත්පාද කීයක්ද කියලා කිව්වේ අපි? 33යි. 33. මෙතන සූතිස් කියලා තියෙනවා. එතන අපි 33 කියලා. එහෙම නැත්නම් 33ක් කියලා හදාගන්න වෙනවා. මේ සූතිස් කියලා කියන්නේ 34ක් කියන එක. ඒකම 33ක් කියලා හදාගන්න ඒක නිවැරදි කරගන්න. මේක printing mistakes තියෙන්න පුළුවන් තැනින් අපි ඒවත් මතු කරගෙන හදාගෙන යමු. හොඳයි. තව මොන හරි ප්‍රශ්න තියෙනවද? හොඳයි. එහෙමනම් දැන් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අට කතා කාණ්ඩේ 1386 වෙනි ඡේදයේ ඒ කියන්නේ අත මේ ධම්මා සුඛාය වේදනාය සම්පයුත්තක් කියන තැනස අර ඒක මැද්දේ තියෙනස ලෝකුත්තර තික චතුක්ක ඥාන කියලා කියන්නේ ඒ තික චතුක්ක කියන එකස පොඩ්ඩක් විස්තර කරන්න පුළුවන්ද? හොඳයි. අපි විස්තර කරගමු. මම මේ ෂෙයා කරන්නම් අනිත් එක. ඒක අපි විස්තර කරගමු. මේකේ ඕකේ මම අපෝ ෂෙයා කරන්නම්. ડોක්યુમેન્ટ නෙවෙයි වේදනා ටිකේ. හරි. දැන් පේනවද? පේනවද මේක? පේනවා. හොඳයි. අපි සුඛාය වේදනාය කියන එක තිබ්බේ නේද? සුඛාය වේදනායකේ අපිට කොයි විදිහටද තිබුණේ? අන්න මෙතන. මෙතන තමයි තිබුණේ තික චතුක්ක ඥාන කියලා නේ. මෙතන තියෙන බලන්න සුඛාය වේදනාය සම්ප්‍රයුක්තා කියන එකට තියෙනවා මෙතන රූපාවචරයේ තියෙන එකම ලෝකුත්තර කියන එකේ තියෙනවා නේ. එතකොට මේ රූපාවචර තික චතුක්ක ඥානා කියන එකයි ලෝකුත්තර තික චතුක්ක ඥානා කියන එකයි ගන්නකොට අපි ගන්න ඕනේ මේ තික කියලා කිව්වොත් තික චතුක්ක කියන එකපාර ආවොත් අපිට ගන්න වෙන්නේ මේ තික කියලා තියෙන්නේ චතුක්ක ණය ක්‍රමයට. හරි මේ තික කියලා තියෙන්නේ චතුක්ක ණය ක්‍රමයට තුනක්. හරි මේ චතුක්ක කියලා කියන්නේ පංචම ණය ක්‍රමයට. එතකොට අපි බැලුවොත් මෙතනදී අපි කොහොමද අපි ගත්තේ? මේ තියෙන්නේ රූපාවචර තික චතුක්ක ඥාන කුසලතෝච විපාකතෝච කිරියතෝච. එතකොට ගත්ත මේ චතුක්ක ණය ක්‍රමයෙන් ගත්තාම මේ වගේ සිත් තුන් වර්ගයක් අපිට එනවා. හරි? එතකොට ප්‍රථම ධ්‍යාන කුසල විපාක ක්‍රියා කියන සිත් තුන එනවා. එත මේ කුසලතෝච විපාකතෝච කිරියතෝච කියන එක තමයි මේ තුන ඇවිල්ලා තියෙන කුසලයි විපාක කුසලසිතයි විපාකසිතයි ක්‍රියාසිතයි. හරි? ඒ වගේම මේ ဒုတိ ය ධ්‍යාන කියනකොට කුසල විපාක ක්‍රියා කියන ටික මේ තුන හැටියට ඇවිල්ලා තියෙනවා. තතිය කියනකොට කුසල විපාක ක්‍රියා කියන තුන තමයි මේ විදිහට ඇවිල්ලා තියෙන්නේ. දැන් තික කියලා කියනකොට දැන් බලන්න චතුක්ක ණය ක්‍රමයෙන් ගත්තොත් සම්පූර්ණ සිත් ප්‍රමාණය අපි ගන්න වෙනවා මේ චතුත්ථ ධ්‍යාන කියලාත් ගන්න වෙනවා මෙතන නේ. චතුක්ක ධ්‍යාන කුසල කියලා නේ. හැබැයි මෙතනදී මේ ප්‍රථම ද්විතීය තතිය විතරක් ගත්තේ චතුක්ක ක්‍රමයෙන් ලැබෙන පළවෙනි තුන තමයි මෙතනින් කියන්නේ තික කියලා. හරි? දැන් මේ චතුක්ක කියලා කියන්නේ
පංචක ණය ක්‍රමයෙන් ගත්තාම හතරක් හැටියට අපිට ලැබෙනවා ප්‍රථම ද්විතීය තෘතීය චතුර්ථ කියලා. මොකද මෙතන පංචම ධ්‍යානය ගත්තොත් එහෙම ඒක උපේක්ඛා වේදනාව සම්ප්‍රයුක්තයි. දැන් අපි ගන්න සුඛ වේදනාව සම්ප්‍රයුක්ත එකනේ. ඒක නිසා අපි මෙතෙන්දී හතරයි ගන්න. මේ චතුක්ක ධ්‍යාන හතර. නැත්තම් මෙතන ගන්න ධ්‍යාන තුනයි. ඒක තමයි මේ ටික චතුක්ක කියන එකෙන් පැහැදිලි කරලා තියෙන්නේ. ඒ ක්‍රමයටමයි ලෝකෝත්තර වලට යන්නේ. ලෝකෝත්තර ගන්නකොටත් ගන්න වෙන්නේ ටික චතුක්ක ධ්‍යාන හැටියට තමයි ගන්න වෙන්නේ. මම චතුක්ක ක්‍රමයට මේ පංචම ණය ක්‍රමයට විතරයි මේ අරන් තියෙන්නේ. එතකොට පැහැදිලිද ඒක ප්‍රශ්නෙට උත්තරයක් ලැබුණාද? එහෙමයි සර්. පැහැදිලි. ගොඩක් පිං. හොඳයි. තව කාට හරි තියෙනවද ප්‍රශ්නයක්? තව මොන හරි තියෙනවා නම් අහන්න පුළුවන්. ඒ අරුණාම දැන් සමහරවිට කියන්න. දැන් අපි දැන් චෛතසික 52ක් කියලා කිව්වට මෙහෙම බලනකොට ඊට වැඩිය ගන්න පුළුවන් නේද? හැම සිතේම චෛතසිකේ වෙන එකක් විදිහට ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම දැන් ඔබ ඒක ඇත්තමයි හොඳයි මේ ප්‍රශ්නේ ආපු එක. දැන් බලන්න අපි නිකන් ගමුකෝ චක්කු විඥාන සිත කිව්වහම අපි දන්න අපි හිතමුකෝ කුසල විපාක චක්කු විඥාන සිතක් කියනකොට එතන තියෙන්නේ සර්ව චිත්ත සාධාරණ චෛතසික 7ක්. නමුත් එතන තියෙන සංඥාව ගත්තොත් සෝත විඥාන සිතේ තියෙන සංඥාවයි සමානද නෑ. අපි ගන්නකොට ගන්නවා අපි චක්කු විඥානයත් එක්ක යෙදෙන සංඥාවට අපි කියනවා රූප සංඥාව කියලා. සෝත විඥානයත් එක්ක යෙදෙන සංඥාවට අපි කියනවා සද්ද සංඥා කියලා. ඒ කියන්නේ ඇත්තට මේ සංඥාව කිව්වත් හිතින් හිතට වෙනස් වෙනවා. ඒ වගේම තමයි සියලුම ධර්ම. සියලුම චෛතසික ධර්ම ඒ යෙදෙන සිතත් එක්ක යෙදෙනකොට ඒ සිතේ හැඩය අරගෙන ඒ ආකාරයෙන් තමයි යෙදෙන්නේ. එතකොට මේ එකින් එකට වෙනසක් තියෙනවා. ඉතින් ඒක පැහැදිලි කරගන්න තමයි අර විදිහටම කියන්නේ. ඒක නිසා එක සිතක යෙදෙන චෛතසිකයක් අනිත් සිතේ යෙදෙන චෛතසිකයක් එක්ක සමාන නැහැ. ඒ සිතත් එක්ක තමයි ඒක බලන්න ඕනේ මොන සිතද. දැන් අපි බලන්නකො සර්වච මේ අපි බලුවොත් එහෙම අන්නේ සමාන චෛතසික බලන්න. ඒකේ සමහර දේවල් කුසල වෙනවා, සමහර දේවල් අකුසල වෙනවා, සමහර දේවල් අව්‍යාකృత වෙනවා. විපාක ක්‍රියා විදියට. ඒක නිසා මේ චෛතසිකය කියන එක ඒ සිතත් එක්ක යෙදෙන අවස්ථාව සලකලා තමයි ඒකේ ගුණය කියන එක මතු කර ගන්න ඕනේ. ඒක බොහොම ප්‍රයෝජනවත් වෙන දෙයක්. නැත්නම් මේ චෛතසික 52ක් තියෙනවා ඒකෙන් මේකට දානවා ඊටු ටික අරකට දානවා එහෙම නෙවෙයි. ඒක වෙනම ඒක ක්‍රියාත්මක වෙන විදිය සිතත් එක්කම හිතලා දැනගන්න ඕනේ අවස්ථාව අනුව. එක සිතක් මේක මොහොතක පහළ වෙන මේ චෛතසික ධර්මය අනිත් සිතත් එක්ක පහළ වෙන චෛතසික ධර්මයත් එක්ක කිසිම විදිහකට සමාන නැහැ. ඒ පහළ වෙන මොහොතේම ඒකේ තියෙන විශේෂ ගුණයක්ත් එක්ක තමයි පහළ වෙන්නේ. හොඳයි ඒක පැහැදිලි කියලා හිතන්න. දැන් එහෙම බැලුවොත් ගණනක් හදන්නත් බෑ වගේ. එහෙමද? ඒ කියන්නේ හදන්න බෑ ඇත්ත. නමුත් අපි පොදුවේ ඉගෙන ගන්නකොට මේ වගේ කොටස් කරලා වෙන් කරලා ඉගෙන ගන්නවා අපේ තේරුම් ගැනීම පහසුව සඳහා. නමුත් අපි හැම වෙලාවෙම හිතන්න ඕනේ මේක අලුත්ම දෙයක් තමයි පහළ වෙන්නේ. කලින් තිබිච්ච දෙයක් පහළ වෙනව නෙවෙයි. මේ සිත්චෛතසික ධර්මයෝ ඒ වෙලාවට අලුතින් තමයි පහළ වෙන්නේ. සන්තතියක් වශයෙන් පහළ වෙනවා. නමුත් ඒ වෙලාවට තමයි පහළ වෙන්නේ. ඒ විදිහට තමයි හිතන්නේ. ඒ වගේම දැන් අපි මේ ධර්මතා හොයනකොට අපිට පුරුදු විදිහට හොයන්න පුළුවන් ඇත්තටම. දැන් ඕන වෙලාවක දැන් දුක්ඛම සුඛ වේදනාව සම්ප්‍රයුක්ත ධර්ම හොයනකොට උනා අපිට පුරුදු වෙච්ච විදිහට හොයන්නත් පුළුවන්. එතකොට අපිට අදුක්ඛම සුඛ වේදනාව අපි සාමාන්‍යයෙන් යන්නේ කොහොමද? අකුසල් සිත් කොටසෙන් පටන් ගෙන ඊළඟට හේතුක සිත් වලට යනවා. ඊට පස්සේ කාම සෝබන වලට යනවා. ඊළඟට රූපාවචර සිත් වලට යනවා. අරූපාවචර සිත් වලට යනවා. ලෝකෝත්තර සිත් වලට යනවා. එහෙමනේ අපි පිළිවෙල දැන් පළවෙනි වසරේ ඉගෙන ගන්නකොට අභිධම්මත් සංග්‍රහය හැටියට එහෙමනේ පුරුදු වෙලා තියෙන්නේ. ඒ විදිහටම යන්න පුළුවන් මේ. ඒ ආකාරයෙන් තමයි මේ ටික අරන් තියෙන්නේ. ඒ කියන්නේ අකුසල් සිත්වල තියෙන උපේක්ෂා ටික බැලුවා, අහේතුක සිත්වල තියෙන උපේක්ෂා බැලුවා. ඊට පස්සේ කාම සෝබන සිත්වල තියෙන උපේක්ෂා ටික බැලුවා. ඊට පස්සේ රූපාවචර, අරූපාවචර ටික ඔක්කොම බලනකොට ලෞකික සිත් 47ක් මෙතනත් ආවා. ඊට පස්සේ අපිට ලෝකෝත්තර සිත් ගන්නකොට සිත් 8ක් එනවා. එතකොට ඒ 8ත් එක්ක ගත්තාම සිත් 55ක් එනවා අදුක්ඛම සුඛ වේදනාවත් එක්ක සම්ප්‍රයුක්ත සිත්.
ඉතින් ඒ විදිහට හිතන්න පුළුවන්. මෙතනදී මම පැහැදිලි කිරීමකුත් කරනවා මේ පංචම අධ්‍යාන වශයෙන් ලැබෙන ලෝකෝත්තර සිත්වල විතර්කය, විචාරය, ප්‍රීති යන චෛතසිකයන් යෙදෙන නොයෙදෙන බව මතක් කරගමු කියලා. ඒ වගේම චෛතසික ප්‍රමාණය 33ක් කියලා මතක් කරගමු කියලා. මාර්ගාංග 7යි අතිරික්ත චෛතසික 26යි කියලා. හැබැයි මෙතෙන්දී වේදනාවත් එක්ක ගන්නකොට වේදනාවත් අයින් කරලම අපිට ගන්න වෙනවා කියලා අපි කිව්වා. එන්න මේ විදිහට පහසු ක්‍රමයකට හොයාගන්න නමුත් පෙළේ ආපු විදිහට තමයි පැහැදිලි කරගත්තේ. මම හිතනවා අදත් කාල වේලාව අපිට හරි වැඩසටහන නිමා කරන්න. එහෙමනම් අපි දෙවියන්ට පින් දීලා වැඩසටහන නිමා කර වෙනත් මොකුත් ප්‍රශ්න නැහැ කියලා හිතනවා. මොකුත් නැහැ තියනවද? හොඳයි. එහෙනම් අපි අද දෙවියන්ට පින් දීලා වැඩසටහන නිමා කරමු. හොඳයි. ආකාසත්තා ච බුම්මත්තා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු ත්වං සදා ධම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ධම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ධම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉන්නා පුඤ්ඤ කම්මේන මා මේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු ධම්ම දුක්ඛා පමුච්ඡතු සාදු සාදු සාදු. එවනම් අප රැස් කරගත් සියලු පින් ප ဋ ාණ සභාවේ ගෞරවනීය නායක ස්වාමීන් වහන්සේ ඇතුළු ඒ සියලුම ස්වාමීන් වහන්සේලාටත් ඒ ආචාර්ය මණ්ඩලයටත් ඒ වගේම අපිට පෙනී නොපෙනී උදව් කරන සියලුම දෙනාටත් ඒ වගේම ඔබ සැමටත් අප සැමටත් නිර්වාණ ධාතුව අවබෝධ කිරීම සඳහාම මේ කුසල ධර්මය හේතු වේවා වාසනාව වේවා කියලා අපි එම සාකච්ඡාව නිමා කරමු. හැම දිනාටම තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි සර්. තෙරුවන් සරණයි. මංගල සරණයි සර්.